Dasyanti mani sikkhari maha purushasya maha purusha lakshanani Yeri samannaga sasya maha purushasya tera gati yubhanti ananya sasya param ajyavasati Raja hoti chakta vatnti chaturanto vijitavi Janata dakshavari apanto sakta ratan samannagato Sakti mani sakta ratanani bhavanti jayati dan Sakta ratanam hakti ratanam akta ratanam mani ratanam Itti ratanam gatati ratanam parinayaka ratanameva santamam Parosahasyam kopanasya kuntahanti suravi rangarupa parasenam pahandana Doimam patavim sagar pariyantam adandena asantena dhammena samena abhijya asyavasati Sate kopan agarasman gariyam pambajati arahan hoti sammā sambundu lote vivantan sandu Patamāni tāni dhikshave dhattinte mahāpurisasya mahāpurisa lakshanāni vehi samannāga tasya mahāpurisasya Deva gatiyo bhavanti ananya sati agaram ajjavasati raja hoti chakravanti sati kopan agaratma anagariyam pambajati arahan hoti sammā sambuddho lote vivattan sandho ida bhikkhave mahāpurusho suppatitthika pādo hoti Yamti bhikkhave mahāpurusho suppatitthika pādo hoti Yamti bhikkhave mahāpurusasya mahāpurusa lakkhanam bhavati Unite varam bhikkhave mahāpurusasya hitthāpādakarepa chakkāni jātāni hunti dāstārāni sanemi kāni sambhākāra paripūrāni suvibhaktantarāni Āyata panni hoti jīganguli hoti mudu saluna hatta pādo hoti jāla hatta pādo hoti uskanka pādo hoti eni jangu hoti Hite kova anunmanto bohi kāni kareni jannu kāni parimatasi parimajyati koto hita vakta guhi hoti Suvanna vannu hoti kantana sanni bhatta chotu kumatsavi hoti tukumatsa chaviya vajo jallam kāyena uparimpati Eteta lomo hoti eke kāni lomāni loma kūpe sujātāni undanga lomo hoti undangāni lomāni jātāni nīlāni anjana vannāni kundalā vaksaka jātāni kadakhinā vaksaka jātāni Sattusya dhoti siya kumbhanda kāyo hoti sitantaranto hoti nimrodha parimanda dhoti yāvatakvasya kāyo tāvatakvasya jāmu yāvatakvasya jāmu tāvatakvasya kāyo samavattakhando hoti ratakya tangi hoti siya anu hoti chattāvita danto hoti Avivara danto hoti sudukha dato hoti pahuta jivo hoti brahmasdaro hoti paramita bhani avinila netto hoti gokakuno hoti unna bhamukanta dejata hoti odata mudukula sannidha punita parambhika vipurisho unhita sito hoti Yamti bhikkhave mahāpurusho unnita dito hoti Yamti bhikkhave mahāpurusasya mahāpurusa lakkhanam bhavati māni kotāni bhikkhave
ගච්ඡින්ද මහා පුරිසස්ස මහා පුරිස ලක්ෂණානි භවන්තේ ජේහි සමන්නාගතස්ස මහා පුරිසස්ස දේවගතියෝ භවන්ති අනන්‍යා සතේ අභාගං අජ්ජාවසති රාජා හෝති චක්කවර්තී සතේ කෝපනාගාරස්මාන ගාරියම් පම්බදෙස අරහං හෝති සම්මා සම්බුද්ධ ලෝකේ විවන්තං සංඝෝතේ අති ජාතික චෝදනයේ මහෝපාස්මාය මහා ස්වාමීන් වහන්සේ දෙන අති පූජ්‍ය අත්මදාකාරවස්තුම මහා ස්වාමීන් වහන්සේ දෙන අවසර සද්ධාවන්ත කින්නතුනි තුම්ලෝකාන්තව භාග්‍යවත් අධ්‍යාත්මංගේ සරුවත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ ලොව පහළ වීමෙන් රූපයක ආවෝත කරවන් තේදුන පටිච්ච සමුප්පාද ධර්මයේ පිළිගන්න විදිහ අගනා දෙවලියක් පැහැදිලි කළ හැකි දේශනාවක් ගත්තුන්ක මහා පුරුෂ ලක්ෂණ දේශනාව භාග්‍යවත් බුදුරජාණන් වහන්සේගේ ඒ ශරීරයේ සිටියාවු මේ දෙකක් මහා පුරුෂ ලක්ෂණ සම්බන්ධ මේ දේශනාව සඳහන් වන්නේ දීඝනිකායේ පාදක වර්ගයේ 30 වෙනි සූත්‍රයේ වතේමයි. මේ ලක්ෂණ සූත්‍රයේ දේශනා කරන්නේ හේතුනේ සහස්නෝර වාසයේ බෞද්ධ මහා ජනතාව අතර ඇතුණේ විශේෂ කතාවක් මුල්කරගෙනයි. මේ දේශනාව සම්බන්ධව අපි සෑහෙන වේලාවක් ගත කරගෙන ගනිමු. විශේෂයෙන් ධර්මස්ත්‍රවණේ ධර්ම දේශනාව නිවන් දොරටුවක් බව ඉන්න තුන්දෙනෙකින් දන්නවා. යම් කිසි කෙනෙක් අත්ථිකත්ව මනසකත්ව සම්බන්ධේතෝ සමන්නාහරිත්ව ඕහිතසෝතෝ ධම්මං සුනාති අර්ථවත්වද මේ ධර්මයේ මත ඉතාම අවශ්‍යයි කියන බව මනාව තේරුම්ගෙන මනා නුවණින් මෙහි කරමින් දේශනා කරන ධර්මයේ දෙසවනින් අනුභව කරමින් පාණය කරමින් සිතට ඇතුළත් කරගනිමින් දේශවන්නාමගන ධම්ම පදයකට සමන් දෙනවා නම් මේ ධම්ම ඇසීම විමුක්තායතන ජීවිතයක් හෙවත් නිවන් දැකීම කාර්යයක් වෙනවා කියන එක භාග්‍යවතුන් වහන්සේ දේශනා කළා. එවන් දෙන දේශකයන් වහන්සේ නමකත් අන්‍ය විදෙනවී සමන් දේශනා කරන ධර්මයේ පිහිට පිහිටවාගෙන මනා සිනුවනින් සතර සතිපට්ඨාන ආදී බෝධිසත්ව ධර්ම යදින අධිෂ්ඨානයෙන් ධර්ම දේශනා කරනවා නම් ඒ දේශකයන් වහන්සේට නිවන් දොරටුවක් විමුක්තායතන ජීවිතයක් වෙනවා කියලා භාග්‍යවතුන් වහන්සේ දේශනා කළා. එනිසා දැන් අප දෙපස්සේ මේ මොහොතේ සතර මඟඵල නිවන් දෙන දෙන ලෝකී ලෝසුරා සකල ප්‍රාර්ථනා සඵල කර දෙන සරුවත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ මහා කරුණාවෙන් දේශනා කොට වදාළ මේ ලක්ෂණ සූත්‍රාන්ත දේශනාව සානුව ධම්ම පදයක් එකමින් ක්‍රවණය කරමින් අප ප්‍රාර්ථනා කරන අධිගම ඥානයෙන් චතුරාර්ය සත්‍ය අවබෝධයෙන් හේතු වාසනා වේවා කියන කටින් මේ ලක්ෂණ සූත්‍රයේ දේශනා කොට වදාළ සරත්නවර ජවුරම් මහා විහාරයේදී ඒ කාලේ සරත්නවර වාසයේ කළා 7 කෝටියක් බෞද්ධයන් එයින් 5 කෝටියක්ම ආර්ය ශ්‍රාවක පිරිස 2 කෝටියක් මගඵල නිවන් නොලැබූ බෞද්ධයන් මේ බෞද්ධයන්ට විතරම බණ අසන්න ලැබෙනවා බුදුජානන් වහන්සේ දකින්න ලැබෙනවා ධම්පින්කම් කරන්න අවස්ථාව ලැබෙනවා මේ මනුෂ්‍යයන් අතර සදාවතුන් අතර කතාවක් තැන නැගුණා භාග්‍යවතුන් වහන්සේගේ ශ්‍රීපාදයේ පටන් සිරස් ඵලය දක්වා මුල පටන් අග දක්වා මලෙන් තුරී කිරියේ පරසතු වෘක්ෂයක් වගේ හත්ියු මේ සතුන් ලක් නෙළුම් විලක් මාන විලක් වගේ අන්තරණක් වගේ හරියට සරු පිළවරාගත් සඳ නමලක් වගේ භාග්‍යවතුන් වහන්සේගේ ශ්‍රීපාදයේ දෙකක් මහා පුරුෂ ලක්ෂණයන්ගෙන් බබලනවා මේ ජීව මහා පුරුෂ ලක්ෂණ ලැබුණේ කවද කවර පාරමිතා කුසලයෙන්ද අපට දැනගන්නට නම් කොතරම් වාසනාවක්ද මේ විදිහේ කතාවක් මහජනයා අතර තැන නැදුණා ධර්ම භාණ්ඩාගාර ආනන්ද මහ ස්වාමීන් වහන්සේට මේ කතාව හසලදී භාග්‍යවතුන් වහන්සේට ආරාධනා කළා ස්වාමීන් භාග්‍යවතුන් වහන්සේ තථාගතයන් වහන්සේගේ ශ්‍රීචාරයේ දෙවිසක් මහා පුරුෂ ලක්ෂණයන් ගැන දැනගැනීම මහජනයා විශාල බලාපොරොත්තුවකින් සිටිනවා අනුකම්පාවෙන් මේ දෙවිස් මහා පුරුෂ ලක්ෂණ ලබන්ත හේතු වූ පාරමිතා කුසල ධර්මයන් දේශනා කරන තේස්වා අනුලාභ ලබන කර මේ ආරාධනාය කරදි භාග්‍යවතුන් වහන්සේ
ලක්ෂණ සූත්‍රාන්ත දේශනාව දේශනාකට වදාලා. මේ ලක්ෂණ සූත්‍රාන්ත දේශනාවක විස්තර දේශනාවක් ඒ පිළිබඳව අවශ්‍ය ධර්ම කොටසේ පමණක් මතක කරගනිමින් අපි මේ මොහොතේ මේ ධර්ම දේශනාව සඳහා වේ කරගන්නවා. ජක්තිස්මාන විත්තේ මහා පුරුෂත් මහා පුරුෂ ලක්ෂණානි මහණෙනි මහා පුරුෂෝත්තමයන් වහන්සේට මේ දෙතිසක් මහා පුරුෂ ලක්ෂණ කියලා තියෙනවා. ඒ සමන්නාගතත් මහා පුරුෂත් දේවගතියෝ කරන්ති අනන්‍ය. ඒ මහා පුරුෂ ලක්ෂණෙන් සමන්නාගත උත්තමයන් වහන්සේට ජක්ති දෙකයි ලැබෙන්නේ ජනිතයක් නොවේ. සතේ අගාරං අධ්‍යාවතකේ සාජා හෝති චක්කවත්ති දිංගි දේවාසය කරනවා නම් චක්කවත් රජ වෙනවා. සම්මුතෝ ධම්ම රාජා ධාන්තෝ ධර්ම රක්ඛාම සරිතෙනෙක් බවටත් වෙනවා. සාතුරන්තෝ භූතාවේ ජනපදත්ථාවරියක් අත්තෝ සත්‍ය රතන සමන්වාගතු සබ්බුවනිකින් සමන්වාගතු මුළුමහත් සතවාදී ස්ථාවර භාවයක සමනෙව්වා වූ ශාස්ත්‍රීය රාජ්‍යයක් තුමා පාලනය කරනවා. දහමක සාධක පුත්‍රයන් නැතුව සත්‍රුව නිමෙවි. මේ සත්‍රි රජතුමා දෙවියන් සැත ලෝකයා කර සිටින සම්භාවනීය රජතුමෙක් බවට පත් වෙනවා. සතේ සෝකන අගාරත්ම අනගාරියක් පබ්බජති අරහං හෝති සම්මා සම්බුද්ධෝ ලෝකේ විවක්තස්සද්දෝ ජීවිතේ නිග්නි සාපනයක ප්‍රෞර්ජාව ලබනවන්න තෙලෙත්තවෙන ජීවෘතය කලාවූ සියන්න සරුවක්ම සාඥානෙන් අවබෝධ කර ගන්න අරහත් සම්යක් සම්බුද්ධනා චෝතමයන් වහන්ස නමක් වෙනවා තුළුන් හන්සේ පහදා දෙන්න. කතුමානිසා නිදිත්තවේ මහා ්‍රක්ෂීන්ත මහාපුරි සස මහාපුරුස ලක්කනානි මහනෙනි සක්තිති රජතම හෝ සරුවක්න රාජෝත්තමකම හෝ සබාදෙන ඒ එතිකක් මහාපුරුස ලක්කන නම් කවරේද. ඉදිරිස්සලේ මහාපුරුෂෝ සුප්පතිච්චිත පාදෝ හෝති. මහණෙනි මේ ලෝකයේ උපදින මහාපුරුෂෝත්තමයන් වහන්සේ සුප්පතිච්චිත සිරිපතුල් ඇති උත්තමයෙක් වෙනවා. සෙත්තා පාදකලේ සුචක්ඛානි දාතානි හොන්ති සහස්සාරානි කණේ විසානි සනාභිසානි සම්භාකාර පරිපූරාණ සීභක්සන්තරානි නගතහිත නිම්මරුළු සහිත දහසක් දැන් දහසක් ජලිතහිත සර්වාකාර පරිපූර්ණ වූ චක්‍ර යුග්මයක් චක්‍ර ලක්ෂණයක් ප්‍රීපාද සත්‍යෙහි සිහිදෙනවා. ආයත පන්හි හෝති සිත් විලිහි ඇති උත්තමේ දෙනවා. ඊ ගංගුලි හෝති සිත් ඇඳුලි ඇති උත්තමේ දෙනවා. මුදු තරණ අක්ෂපාදෝ හෝති මුර්දු මුලක් අතුල් කැතුල් ඇති උත්තමේ දෙනවා. ජාල අක්ෂපාදෝ හෝති ජාල ලක්ෂණ අතුල් කැතුල් ඇති උත්තමේ දෙනවා. උස්සන්ත පාදෝ හෝතේ උසුංචීත තිහින් පායතුත්තමේ දෙනවා. ඒවි ජංගෝ හෝති ඕළුන්වන්ග ජංගාරණි ජංගායති උතුමෙක් බාට පත්වෙනවා. සිතකෝව අනෝනමන්තෝ උබෝහි පානිකලේ ජන්නතානි පරිමතිති පරිමජ්‍යතේ සිතිවනක් මොනමේ ත්‍රීහස්ක යුග්මයෙන් දෙදන මඩල පිරිමගින්ද සමර්තුත්තමේ දෙනවා. කෝසෝහිත වත්තගුරුහෝ හෝති ඔකුවකින් සැඳවනු පුරුසවයන්ගෙන ඇති කෙනෙක් වෙනවා. සුවන්න වන්නෝ හෝතේ සන්වන් සිරුරක් ඇතුතුමෙක් වෙනවා. සුකුමත් සවය හෝතේ අතිකලෙන් සිහිනු සිහියක් ඇතුතුමෙක් වෙනවා. ඒකේක ලෝමෝ හෝති ඒකේකානි ලෝමානි ලෝමකූපේ සුජාතානි ලෝමකූපයක් පාසා එසේක ලෝම ගහකල් බැගින් සිහිතයා උතුමෙක් බාටපත් වෙනවා. උද්ගංග ලෝමෝ හෝති උද්ගංගාන ලෝමාන ජාතානි නීලාන අංජනවන්නාන කුන්දලාවත්තාන කදක්ෂිනාවත්තක ජාතානි එතේක රෝම කූපයක පිහිටියා වූ අඳුන් වන්දු දකුණ අතට කරකවුනා වූ උදුවක් බලාගෙන ඉන්සෙන්නා වූ රෝම සාපයත් උත්තමයක් වෙනවා. සත්තුස්සදෝ හෝති සත්කනක තිරුණු මාංක ධාතයත් උත්තමයක් බාටපත් වෙනවා. සිය කුබ්බද්ධ කායෝ හෝති සිංහ රාජාගේ పూర్ව කායයෙන් පරිපූර්ණ දේහ සම්පත්තියක් ඇති උතුමේ වෙනවා. සිතං චරන්තෝ හෝති තිරුණු දැල්වර ඇති උතුමේ බාටපත් වෙනවා. නිග්‍රෝධ පරිමංගලෝ හෝති යාවතක්වත් කායෝ තාවතක්වත් ධාමෝ යාවතක්වත් ධාමෝ තාවතක්වත් කායෝ බමේ යම් පමණද උසේ එපමණට පිහිටින්නා වූ නිග්‍රෝධ පරිමංගල ලක්ෂණය සමන්වාගත වෙනවා. චිතන්තරන්තෝ හෝති නිග්‍රෝධ පරිමංගලෝ හෝති සිය හනු හෝති සිංහ රාජයාගේ යටි හනුවෙන් පරිපූර්ණ හනු යුගලයක් ඇතුළු වෙනවා.
සකස්ස සබ්ජී හෝසේ උඩුවක් බලාපිළිතේ සබ්ජී අසනහරයක් උසමෙක් බාටපත් වෙනවා. චක්කාලීස දන්තෝ හෝතේ සපලිකක් දන්ත ඇති උසමෙක් බාටපත් වෙනවා. සම දන්තෝ හෝතේ සම මස්මක තීති දන්තයන් ඇති උසමෙක් බාටපත් වෙනවා. අමුවර දන්තෝ හෝතේ සිදුරු නැති දන්ත ඇති උසමෙක් බාටපත් වෙනවා. සුසුප්ත දාතෝ හෝතේ මනාව පරිසුද්ධ වූ සුදු පාටින් බඹරද දලදා ඇතුළු මෙත් බාටපත් වෙනවා. සමවත්තක් සංගෝ හෝතේ සමව වතෝ පිරුණු කීරයක් ඇතුළු මෙත් බාටපත් වෙනවා. අභිනීල නෙත්තෝ හෝතේ අතිශය නීල වර්ණයෙන් බබලන නේත්‍ර යෝගියක් ඇති කෙනෙක් වෙනවා. ගෝපකමෝ හෝතේ අතිශයම් ප්‍රසන්න නේත්‍ර ඇතුළු මෙත් බාටපත් වෙනවා. පහෝත ජීවෝ හෝතේ දිබුකුල කුණීතු ජීවහාඝාතය තුමෙක් බාලපත් වෙනවා. බ්‍රහ්මස්වරෝ හෝතේ බ්‍රහ්මරාජාගේ ස්වරයට බඳු විශිෂ්ට ස්වර සම්පත්තියක් අසු තුමෙක් බාලපත් වෙනවා. කුණීත තීතෝ හෝතේ දිබුකුලක් නතකේ රත රෝග කුලුල් නලාකලයක් ගත්තා වූද කුණීත තීතතා ලක්ෂණය සමන්වාග තුමෙක් බාලපත් වෙනවා. උන්නා බම්සන්තරේ ජාතා හෝතු ඕදාතා මුදුතුල සම්නිභා අතිතයෙන් සුභ්‍ර වර්ණයෙන් බබලන අතිතයෙන් කිනිදුනාව දකුණකට කරකෝනාව විදී බුබුලක් යන පූර්ණ රෝම තාපය තුලින්මේ බාටපත් වෙනවා. හිමානි ප්‍රෝතාන දුක්ඛමේ දක්ෂිත මහා පුරුෂත් මහා පුරුෂ ලක්ෂණාවේ මහණින් මේ මහා පුරුෂෝත්තමයන් වහන්සේට පිළිගන්නා වූ එදිටක් මහා පුරුෂ ලක්ෂණාවකේ පිළිගන්නවා. මේ මහා පුරුෂ ලක්ෂණේ සමන්වාගත උත්තමයන් වහන්සේ ජීව සිටියාන ධාර්මික චක්‍රවර්ත රජුනේ දෙනවා පැවිදුණානම් ලෝතුරා සම්මා සම්බුදු පදවිය ලබත් දෙනවා කියලා මේ දේශනා පිළිබඳව මාතෘකාව ආරම්භ කරවලා. මේ මහා පුරුෂ ලක්ෂණ පිළිබඳව දේශනාව දේශනා කරන්ට ප්‍රථමයෙන් උන්වහන්සේ වදාරනවා. ඉමානි කෝතේ දිස්සවේ මහා පුරුෂත් මහා පුරුෂ ලක්ෂණානි බාහිකාපික යෝධාරෙති. මානිනේ දෙතිස් මහා පුරුෂ ලක්ෂණ බාහිර තාපසවරු ඍෂිවරු එවන්ගේම බ්‍රාහ්මණවරු ධාරණය කරගෙන සිටිනවා. නෝතකෝතේ ජානන්තේ ඉමස්ස සම්මස්ස කතත්තා ඉදන් ලක්ෂණ ප්‍රතිලබදීති. ඒ බාහිරක ඍෂිවරයෝ බ්‍රාහ්මණයෝ උගතුන් දන්නේ නැහැ මේ මේ කුසල කර්මයෙන් මේ මේ ලක්ෂණය පිළිතුනවා කියලා දන්නේ නැහැ කියලා උන්වහන්සේ පහදා දුන්නා. අපේ මහා බෝධිසත්වෝත්තමයන් වහන්සේ පන්න පක්ෂිනි දවසේ සුද්ධෝදන මහරජතුමා ලක්ෂණ ශාස්ත්‍රයේ පරිපරට පැමිණි බ්‍රාහ්මණවරුන් එක යට දෙනේ කඩිනිවකට වැඩම කරවාගෙන සංග්‍රහ සම්මාන පවත්වලා මේ සිද්ධාර්ථ කුමාරයන් වහන්සේ පිළිගන්නවා. ලක්ෂණ පරික්ෂා කළ සුදුසු නාමයක් හදන්නයි කියලා. ඒක සියකම් මංගල සම්මත බ්‍රාහ්මණයන් අතුරින් අත දෙනේ ත්‍රිවේදයේ පදම් ප්‍රාප්ත වූ අත දෙනේ දෙන් කරලා මේ අත දෙනා මේ කුමාරයාගේ ලක්ෂණ පරික්ෂා කළා. එයින් හත් දෙනේ ඇඟිලි දෙකක් පුසවා ප්‍රකාශ කර සිටියා. මේ කුමාරය දෙතිසක් මහා පුරුෂ ලක්ෂණයන්ගෙන් පරිපූර්ණ කුමාරයෙක් දැලින් ජීව සිටිය සත්‍ය රජ වෙනවා පැවිදි වුණොත් ලෝකදා බුදු වෙනවා කියලා ප්‍රකාශ කළා. සියල්ලන්ට නරක වූ කොණ්ඩඤ්ඤ මානවක තුමා ලක්ෂවා ප්‍රකාශ කළා. මේ උත්තමයා කිසිසේත් ඉනිදී රැඳෙන්නේ නැත. මේ උතුමා ඒකාන්තයෙන් ගිහිගෙන මික්මේ මාර පරාජය කොට වාසනාසයිත සකලක් ප්‍රේසියම්ම සෝදාහර තරුවක්මතාඥාන උපත් වෙනවා කියල ප්‍රකාශ කළා. එතුමා තමයි පසු කාලයක දැවිදේලා අඤ්ඤා කොණ්ඩඤ්ඤ නමි මහරහත්භාවයට පත් වීම දාලේ. එදා ඒ සිද්ධාර්ථ කුමාරයන් වහන්සේට නම් තබන මේ සුබ මොහොතේදී දෙවියන්ට ඇති ලෝකයාට අර්ථයක් සිද්ධ කරනවා කියන වචනය ඇති අන්වර්ථ නාමයක් මේ මහා බෝධිසත්වෝත්තමයන් වහන්සේට ලැබුවා. සිද්ධාර්ථ කියන මේ උත්තර නාමය උන්වහන්සේ දීර්ඝ කාලයක් මුළුල්ලේ ප්‍රාර්ථනා කරගෙන ආව සුද්ධ නාමයක් සිද්ධාර්ථ කියන මේ නාමය. වාක් ප්‍රනිධානී පුරණ කාලේ අපමහා බෝසතාණන් වහන්සේ පුරාණ ගෞතම සරුවඥන් වහන්සේගේ නැගෙන කෙනෙක් එක්ක දෙසිටියා රාජිමාලිකාවක් ව. එතුමිය ඉනක් ඉන්දපාතේ වැඩම කරමින් සිටිය දීපංකර බෝධිසත්ව භික්ෂූන් වහන්සේට අබතල් පාත්‍රයක් පූජා කළා. මේ පූජා කළ ප්‍රාර්ථනාවක් කළා ස්වාමීනි මගේ සහෝදර ජේෂ්ඨ භාතෘ සරුවඥන් වහන්සේ ගෝත්‍රයෙන් ගෞතම නම් වෙනවා නාමයෙන් සිද්ධාර්ථ නම් වෙනවා ලංකෙන් සාක්ෂි නම් වෙනවා
මේ සිද්ධාතල අපසල් පූජා කුසල බලයෙන් මකානාගතේ පුරුෂාත්භාවයක් ලැබේවා. මතක් අනාගතේ ගෞතම ගෝත්‍රයේ සාක්ෂි වංශයේ සිද්ධාර්ථ නම් නැතුව ලෝතුරා බුදුගෙන්ද ලැබේවා කියලා ප්‍රාර්ථනා කළා. එදා ඒ දීපංකර බෝධිසත්ව භික්ෂූන් වහන්සේ මේ තථාගතයන්ට කල්පලක්ෂයකට පෙර දීපංකර නමින් සරුවත්න සම්මා සම්බුද්ධත්වයට පැමිණවදාලා එදාවතල් පූජා කළ සිද්ධාර්ථ නාමයේ සතු උත්සමව දීපංකර සාදු මෝලයේ සුමේද තාපකයන් වහන්සේව ජීවිත පරිත්‍යාගයෙන් අභිනිහාර සමත්වා නියත නිවරණී ලබා ගත්තා. එදා පටන් තථාගතයන්ට කල්පලක්ෂයක් පුරුල්ලෙහි සූවිසි බුද්ධ සාතනයේද ඉවන්නත්‍රි ලබමින් පාරමි ධර්මයන් මත්කප්‍රාප්තුක දෙන අන්තිමා ප්‍රභාවයේ සාක්්‍ය වන්සේහි ගෞතම ගෝත්‍රයෙහි සිද්ධාර්ථ නාමයේ ලබා ලෝන්දා බුදුමෙන්ද වාසනාව සැලසුණා. මේ සිද්ධාර්ථ නම ලබාගත් අප මහබෝසතාණන් වහන්සේ විසිනම අවුරුදු දක්වුන්නේ ජිනිසුව වින්දනය කර සතර පෙර නිමිති දැකලා ජරා ව්‍යාධි මුර්ථ කියන මේ අරමුණු අනුව භාවනා රගලා ශ්‍රමණ ජීවිතයක් දැකලින් පැහැදිලි උපතින් 29 වෙනි අවුරුද්දේ ඇතලකුන් පතලොස්වක් බොහෝ දවසේ සාවුල කුමාරයන් වහන්සේ උපන්න දවසේම මහා අභිනිෂ්ක්‍රමණය කොට ගතිකාර බ්‍රහ්මරාජා පිළිදන් වාස්තිර කර ධර්ම උත්තම ප්‍රෝජ්ජාවේ සේකපත් අවුරුදු 6ක් මුළුල්ලෙහි දුෂ්කර ක්‍රියා කළ මධ්‍යම ප්‍රතිපදාව සුවාගෙන බොමුලාරා රැඳිඳගෙන මාර පරාජය කොට ලෝතුරා සම්මා සම්බුදු පදවියට පත් වේවදාලා ඒ අතම තම ගුණ ඇති සාක්ෂි සිංහ වූ සමන්ත භද්‍රව සරුවත් රාජෝත්තමයන් වහන්සේට අපේ නමස්කාරය වේවා. ඒ භාග්‍යතුන් වහන්සේට අපේ ජීවිතයේ පූජා වේවා. ඒ භාග්‍යතුන් වහන්සේගේ කරණ පිහිට ආශිර්වාදය නිවන් දකින්නාට අප සමග ලැබේවා කියලා අපි ප්‍රාර්ථනා කරමු. භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ පහදා වදාළ මේ දෙකක් මහා පුරුෂ ලක්ෂණයන් පිළිබඳව ඊළඟට අපි සෑ බලමු. යම්කි විස්සවේ තථාගතෝ කුරිමං ජාතින් කුරිමං භවං කුරිමං නිකේතං කුබ්බේ මනුෂ්‍ය භූතෝ සමානෝ ධම්ම සමාදානෝ අහෝති කුසලේසු සම්මේසු අවක්කිත සමාදානෝ කාය සුචරිතේ වචී සුචරිතේ මනෝ සුචරිතේ දාන සංධානේ සීල සමාදානේ උපෝතක වාසේ මත්ථේ කාය දෙත්ථේ කාය සාමාන්‍ය කාය බ්‍රහ්මණ්‍ය කාය කුලේ දෙත්තා ප්‍රසාය කාය අන්නතරණේ කරේගිට අනුකුසලේසු සම්මේසු මාන්‍ය තථාගතයන් වහන්සේ අතීත භවවලදී අතීත ජාතිවලදී පාරමී භූමියේදී මනුෂ්‍ය ස්වභාවයේදී දන් දීම සිය සමාදන් වීම හේවත් වීම මෞඛ්‍ය උපස්ථාන කිරීම ශ්‍රමණ බ්‍රාහ්මණ ආදී උපස්ථාන කිරීම වැඩි හිටියන් උපස්ථාන කිරීම එවැගේම කාය සුචරිත වාචික සුචරිත මනෝ සුචරිත ආදී වශයෙන් තියෙන අනුරූපිත කුසල දායක කිරීමෙහි දැන් සමාදානයෙන් වාසය කළා. සියලුකාර අධිඛාණී යුක්තෝන් වහන්සේ පාරමී කිරීමේදී කුසල ධර්මයන් යෙදුණා. බෝධිපාක්ෂික ධර්ම පාරමී ධර්ම කියන අධිකුසල ධර්මයන් කුරනවා සාමාන්‍යයේ ඉදිරියට තබෝ පියවර පස්සට නොමෙන ඒ තථාගතයන් වහන්සේ පාරමී ධර්මයන් සම්පූර්ණ කළා. සමහර යුක්තෝන් වහන්සේගේ පාරමී ධර්මයන් කුසල ධර්මයන් අතරමං කිරීමට දෙවියන් මාර්යන් ඉදිරිපත් වූ අවස්ථාවල ඒ දෙවියන් මාර්යන් පළවා හරිනුන් ඔවුන් විස්මයට පමුණුවමින් සමන් වහන්සේ අධිස්ථාන කරගත්ත කුසල ධර්මයන් ඉෂ්ට කරන්න උන්වහන්සේ සමර්ථ වුණා. කුඩා කටුකු වශයෙන් දෙහිමෙත් ඉපද සමන්ගේ කටුමන්ට හිත කූඩුව මුන්දට ගිය වෙලාවේ දවස් හතක් මුළුන්නේ නොකානෝගේ මුහුදේ ජීවිතින් පටන් ගත්ත මේ කුඩා කත. එහෙනම් මේ දැක්කා වූ සබ්දෝ රජතුමා වහා පමිණ ඇතෙන්ද පැනල ඇසුවාමේ නිෂ්ඵල වැඩක් කරන්න මහ මුහුදුකමක් නේද කියල. මේ විදිහට කියා කියා මම නිෂ්ඵල වැඩක් කරන්නේ නැහැ. මම කරන වැඩේ සාන්තිය සාර්ථකව මගේ කටුම කැට කූඩුවම ගන්නවා යතු බලන්තයි කිව්වා. ඒ අවස්ථාවේදී සත්‍ය රජතුමා එතුමාගේ ඊර අදිස්ථානය දැකගෙන ඒ අහිංසක කටුම ලබා දුන්නා. මේ විදිහට මිනිස්සෙක් නෙමෙයි තිරිසංගත ආත්මවලද පවා උන්වහන්සේ තමන් බලාපොරොත්තු වන අදිස්ථානය නොකඩවා සම්පූර්ණ කරන්ට ඉදිරිපත් වුණා. මහා ජනක කුමාරයාව මහ මොහොතේ වැටේ තීරණ අවස්ථාවේදී සතලොස්සක් වූ දවස බව දැනගෙන හඳ මඬලෙව. කරපියන ගතසෝදාගෙන සිය සමාදන් වුණා. ඒ අවස්ථාවේ මුහුද සාතිගුරුක දේවතාවෙක් සමන කතා කරමින් සිටියා. ඔබතුමා මේ ගොඩක් කරස් කරස් මතරන මහ සාගරේ කිනන්නේ කවදා ගොඩින්ටද?
ඒ අවස්ථාවේදී බෝසතුන් වහන්සේ ප්‍රකාශ කළා අවදාපත් නිස්කල නොවන සීනියමක් මා මේ කරන්නේ මගේ සීනියේ කාන්ති සාර්ථකවම කොටුමට යනවා යනවා මයි කියලා සඳහන් කළා අවදාපත් සිද්ධ කරන්ට බැරි වැඩක් මේ කරනකම අමෝහකමක් මේක දුර්වල කමක් නේද කියලා සඳහන් කළා ඒ අවස්ථාවේ බෝසතුන් වහන්සේ ප්‍රකාශ කළා මගේ සීනියම නිසාද මට දේවතාවෙක් දකින් ලැබුණා එනිසා මට ආදී කාන්තින් කොටගෙන ලැබෙනවා ලැබුණාමයි එනිසා ඔබ මේ කියන දුර්වලකමක් මගේ නෑ මගේ අදිස්ථාන ස්ථිරයි ඔබ බලන්න තව ගණනක් නම් රාජ්‍යක සත්වලා ගම් සින්තර කරමින් දසන ආධාරින් රාජ්‍ය කවදාකවත් සිද්ධ කරන්න බැරි වැඩක් මේ කරනකම අමෝහකමක් මේක දුර්වලකමක් නේද කියලා සඳහන් කළා ඒ අවස්ථාවේ ගෝතතුන් වහන්සේ ප්‍රකාශ කළා මගේ සීනියම නිසාද මට දේවතාවෙක් දකින් ලැබුණා එනිසා මට ආදී කාන්තින් කොටගෙන ලැබෙනවා ලැබුණාමයි එනිසා ඔබ මේ කියන දුර්වලකමක් මගේ නෑ මගේ අදිස්ථාන ස්ථිරයි ඔබ බලන්න තව ගණනක් නම් රාජ්‍යක පත්වලා ගම් සින්තර කරමින් දසන ආධාරින් රාජ්‍යතුන්යට බලන් තේ කියන දේවතාවට ප්‍රකාශ කළා යාසාවින් වාසික සීලානුභාවයෙන් හා මෛත්‍රියන් භාවයෙන් මේ දේවතා ගෝතතුන් වහන්සේ වදාගෙන සාර සංසාලාවක් පවත්වන තැනට සද්දවසක් විරෝධ සමාපත්තිය නාස තේරුම් ගත්ත මේ සුමාර්ජී පුත්‍රයා වැනි කෙනෙකුගේ වැඩක්තුන් තෝ නාසේ පිරිසි පිරිසි කියා දේවතා අතාසිතයෝපද මේ ගිජංගුරු වල මැන්වේ ඔහු මමයි මැන්වේ ඇයි මැන්වේ මේ අදදානය වැලක්වීම තයි මේ මහා බෝසත්වෝත්තමයන් වහන්සේ පාරමී අධිස්ථාන කළ සත්‍යක්‍රියාවක් කළා තර්ජනයකුත් කළා මාර්ය ගුණයෙන් කෙනෙක් නෙමෙයි සියක් දහස් සංඛ්‍යාවක් මගේ අද දානය දෙනවා දෙනවාමයි මේ නිතාගුණ වහන්සේ පසේ බුදුරජාණන් වහන්සේට ඇසෙන් ආරාධනාවක් කළා කාමං පතාමි නිරයන් උද්ධපාදෝ අවන්තිනෝ නානරයන් පරිස්සාමි හන්ද පින්නම් පටිග්ගහා ස්වාමීනි මාත් සමින් කෙනෙකුට දන් නොදීන්ට මට පුළුවන් කමක් නැහැ ස්වාමීනි මේ ගිනියා ගුරුලන් මැද්දෙන් මා පැනගෙන ඉන්නවා මාගේ ඉස යතුකුරු වෙන්න පුළුවන් පා උතුකුරු වෙන්න පුළුවන් ස්වාමීනි ඒ අතරතුර මා විත අනුකම්පාවෙන් මේ පින්ද පාත දානිය පිළිගන්නා සේක්වා කියලා ආරාධනා කරලා ගිනිඅඟුරු වල නැන්දෙන් තැන් ඉතක් පිටක් නැති මේ මහ පොළොව නැන්දේ ගිනිඅඟුරු වල නැන්දේ සතු රෝගයක් තරම් විශාල නෙළුම් මලක් උන්වහන්සේගේ දීවර පිළිගත් තැන නැගිලා ආචාර්යමත් නෙළුම් මල උඩ රැඳීගෙන මාර්යා මල්කයට පත් කරමින් උන්වහන්සේ පස්වනක් ප්‍රීතියෙන් කිරී සිටින් ඒ පින්ද පාතේ අසේ බුදුරජාණන් වහන්සේගේ පාත්‍රයට පිළිගනි. අසල් වාසීන් සාධුහන් දෙද්දී මා ගෝසා කරත් උන්වහන්සේ පින් සැමිනෙවා සත්පුරුෂයන් බලන්ට පින්කම් කරලා කවදාකවත් ඉපතක් වන්නේ නැහැ. මා දෙස බලා තම කෙනෙක්ම පින්කම් කරන්ටයි මා මේ ගස් කරගත්ත පින සෑම දිනම අනුමෝදන් වෙන්ටයි මේ ජීවිත පරිත්‍යාගයෙන් දුන්න දානමය කුසල බලයෙන් දෙවියන්ට ඇත ලෝකයා සතරින් ඉබඩ ලන්නට මත ලෝතුරා බුදු බව ලැබේවා කියලා උන්වහන්සේ ප්‍රාර්ථනා කළා. මේ විදිහට මාර දීකුත්‍රයන් පවා මල්කයට පමුණුවමේ තමා බලාපොරොත්තු වුණු පින්කම් කිරීමේ ස්ථීරසාර අදිස්ථාන ඇතුව ඒ මහා බෝධිසත්වෝත්තමයන් වහන්සේ පාරමිතා භූමියේදී පින්කම් වල යෙදුණා. එක වාරයක් නෙමෙයි, සිය වාරයක් නෙමෙයි, දහස් වාරයක් නෙමෙයි, අසංකේය අප්‍රමේය වාරවල උන්වහන්සේ මේ වගේ ස්ථීරසාර අදිස්ථානයේ පින්කම් යෙදුණා. සත් සම්මාස කතත්ත උපචිතත්ත උස්සන්නත්ත විපුලත්ත මේ විදිහට ස්ථීරසාර අදිස්ථාන ගුණය නැවත නැවත බොහෝ වාරවල සිය වාරවල දහස් වාරවල අසංඛ්‍ය වාරවල උන්වහන්සේ පැවැත්වූ නිසා ආයු කෙළවර දෙව්ලොව උපන්න දෙවියන් අතර අනිකුත් දෙවියන් වඩා කරුණු දායකින් උන්වහන්සේ මහේ සාක්ෂි භාවයක පැමිණුණා. දිව්‍යමය ආයුෂ වර්ණ සැප බල ආදි සත්‍යයක දිව්‍යමය රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශාවයෙන් උන්වහන්සේ මහේ සාක්ෂි භාවයක පත්වූ අතර මේ බුදු වෙන ආත්ම භාවයේදී මනුෂ්‍ය ලෝකයට පැමිණි තැන මේ මහා පුරුෂ ලක්ෂණය පහළුණා. සුප්පතිත්ථිත පාදෝ හෝති සුඛීති තිරිකතුල් නදිතේක සමං පාදං භූමියන් නික්කිපතේ සමං උද්දරතේ සමං සම්භාවන්තේ පාදතලයේ භූමින් කුසති.
භාග්‍යවතුන් වහන්සේගේ ශ්‍රී පාදය දෙරයක් මහා සමාන සමතලයි. සමව උන්වහන්සේ ශ්‍රී පාදයේ සෝනවා සමව බිම පිහිටවනවා. සමව මුළු ශ්‍රී පාදයෙන් එකවරට බිම ස්පර්ශ වෙන හැටියට උන්වහන්සේ ශිරපතේ තබනවා. මේ විදිහට නෙළුම් මලක වර්ණිය වැනි වර්ණින් බබලන අතිශයින්ම සුරක්ෂ වූ ඒ උතුම් ශ්‍රී පාද තලය දෙරෑසක් මේ සමතලාවන්ට හේතුව ස්ථීර සාර අධිෂ්ඨාන ඉදිරියට වූ පියවර පස්සට නොගෙන පාරමී කුසල කළ බවට සාධකයක් කියලා උන්වහන්සේ මෙලින් දේශනා කළා. දීන ලක්ෂණේන සමන්නාගතස්ස මහා සමන්නාගතෝ මහා පුරිසෝ සත්‍යාගාරං අධ්‍යාවසති රාජා හෝති චක්කවර්ති. මේ ලක්ෂණේ දීඨානම් යම් උතුමේකට ඉහිගේ සිටානම් ඒකාන්තෙන් චක්‍රවර්ති රජේ රාජා සමානෝ කිං ලබති සත්‍යනේ කුණානම් කුමක්ද ලබන්නේ අවිස්සම්භයෝ හෝති තේනති මනුෂ්‍ය භූතේන පච්චත්ති තේන පච්චාමිතේන. සමාත සතුරු වූ කිසිම මනුෂ්‍යයෙකු විසින් ගුණ කරන්ත දරි කම්පා කරන්ත දරි ආනුභාව සම්පත්තියක් ඒ රජතුමාට බෙදෙනවා. සතේ කෝපන අගාරස් මානගාරියම් පබ්බජතේ අරහං හෝති සම්මා සම්බුද්ධෝ. දීර්ඝයෙන් කවිදුනානං ඒ කාන්තෙන් සරුවක් සම්මා සම්බුද්ධත්වයට පැමිණෙනවා. බුද්ධෝ සමානෝකින් ලබති අරිහම්යෝ හෝති අබ්බන්තරේහි වා බාහිරේහි වා පච්චත්තිකේහි පච්චාමිත්තේහි රාගේනවා දෝෂේනවා මෝහේනවා සමනේනවා බ්‍රාහ්මණේනවා දේවේනවා මාවේනවා බ්‍රහ්මනාවා කියනවා ලෝකස්මි. ජීවිතයෙන් මේ කවිදුනා නම් ලෝතුරා බුදු වෙනවා. බුදු බාටපත් වුණා නම් ලැබෙන ආනිසංස කවරේද? අභ්‍යන්තර හෝ බාහිර හෝ පසමිතුරු සතුරු කෙනෙකුගෙන් උපද්‍රවයක් උන්වහන්සේට වන්නේ නැහැ. කාග දෝෂ මොහකින් අභ්‍යන්තර සතුරුතුගෙන්වත් ශ්‍රමණ බ්‍රාහ්මණ දිව්‍ය මනුෂ්‍ය බ්‍රහ්මාදී බාහිර සතුරුතුගෙන්වත් උන්වහන්සේ කම්පා නොවන සෙලවිය නැති ආනුභාව සම්පත්තියක් ඒ කාන්තෙන් දිහිතෙනවා කියලා උන්වහන්සේ පහදාලා දාලා. මේ විදිහට භාග්‍යවතුන් වහන්සේ දීර්ඝ කාලයක් ස්ථීර සාර අනිස්ථානිය ඉදිරියට තබූ කාලෙ ජීවර පස්සට නොගෙන පාරමී සුරු බලය සුඛිත සිරිපතුල් නැති මහා පුරුෂ ලක්ෂණේ ලැබුණා. ලක්ෂණාන සම්පාන වෙන උදාර ගුණ සම්භාරයක් උන්වහන්සේට පිහිටියා. මහා මේරු පර්වතයේ මෙන් නොසන්විය හැටි ජීවිත වාසනාවක් ඒ මහෝත්තමයන් වහන්සේට දීතියා. එනිසා උන්වහන්සේ ලෝතුරා බුදු වුණා. මේ විදිහට ජාති ජාතියක් පාසා ස්ථීර සාර අධිස්ථානින් පාරමී පුරා සුඛීති සිහිපත්ුන් නැතුව ලෝතුරා බුදු වූ ඒ සරුවත්මයන් වහන්සේට සම කර්මිය අපේ නමස්කාර පූජා වේවා. ඒ භාග්‍යවතුන් වහන්සේ සරණ කරාන යන අපට ස්ථීර සාර අධිස්ථානයේ නිවන් දකින අතුරු දාන සීල භාවනාදී පාරමී කුසල ධර්මයන් පරිපූර්ණය කරමින් මරුන් පරදවා පතන බෝධියකින් සාන්ත නිවන් සුව ලබන්ට අපට වාසනා වේවා කියලා ප්‍රාර්ථනා කරමු. දෙවෙනි මහා පුරුෂ ලක්ෂණය එක්තා පාද කාලයේ සුචක්කාරී ජාතාරි වන්ති. ශ්‍රී පාද පත්මයෙහි චක්‍ර ලක්ෂණයක් පිළිසා තියෙනවා. යම් පිටිස්සවේ තථාගතෝ කුරුමං ජාතින් කුරුමං භවං කුරුමං හිතේකං කුබ්බේ මනුෂ්‍ය භූතෝ සමානෝ බහුජන සුඛාවහෝ අහෝසි කුබ්බේ දුක්ඛාත භයං අපනුදිතා ධම්මිකං ච රක්ඛාවරණ දුක්ඛින් සංවිධාතා සපරිවාරං ච දානං නදාති. මහා බෝධිසත්වයන් වහන්සේ අතීත ජාතිවලදී පාරමී පුරන අනන්ත ජාතිවලදී බොහෝ දිනකට සැප පිණිස වැඩ හැසුණා. උද්වේග උත්‍රාස බය කියන රජසොර සතුරු උපද්‍රව වලින් උන්වහන්සේ මනුෂ්‍යයන් සත්‍යයන් වළක්වා ගත්තා. දිනි ජල වසලස අවියාවදාදි විපත් වලින් උන්වහන්සේ මහජනයා ආරක්ෂා කරගත්තා. ධාර්මික රක්ෂාවරණ සංවිධාන කළා. සමනත් නෙමෙයි ඉරිවර සහිතව දම් පින්කම් පැවැත්තුවා. චීවරයක් පූජා කරනවා නම් තනිකර චීවරයක් නොව දපිරිද දාන වස්තුව මේක තෙස්පාසු කළා. තමන් ඉරුතුමුතුරන් ඉස්සාසු කරගෙන චීවර පූජා කර එවක්ම පින්ද පාප සේනාසන ගිලාන ප්‍රත්‍යාදියම් කිසි පූජාවක් දානයක් සමත්නවා නම් අනිකුත් දාන වස්තුන් පරිවාර කරගෙන තවත් බොහෝ හිතවතුන් ඉස්සාසු කරගෙන ඒ දාන ආදී පින්කම් වල යෙදෙනවා. මේ විදිහට දානයේ පමණක් නෙමෙයි සීල සමාදාන උපෝසත උපවාස ආදී අනේක විද කුසල ධර්මයන් සිරවර ජන එක්කම ඉෂ්ට කරනවා. එවාගේම රජ බවට නැත්නම් වරුන් බවට සේනාපති වරුන් බවට සමිනිහාන මහජනයාට තනමින් තියෙන අනේක විද උපද්ද්‍රජන්ගෙන් වළක්වා ගන්නවා. වළක්වාගෙන අභය දානයේ සලස්වනවා. ගොඩ දිය හැතරන සීල සතුන් සාදය දෙනවා. මේ විදිහට රටවාසීන්ට ලෝකවාසීන්ට
ආරක්ෂා සංවිධාන කළ කුසල බලයෙන් සපරිවාරව තම් පින්කම් කරත්තු කුසල බලයෙන් ඒ මහා බෝධිසත්වෝත්තමයන් වහන්සේ භවයක් පාසා දෙව්ලොව මහේසාක් ස්වභාවයට පත් වුණා. මේ අන්තිම ආස්භාවයේ මනුෂ්‍ය ලෝක උපන්න තැන මේ ශ්‍රී පාදයේ චක්‍ර ලක්ෂණය පිහිටීමේ මහා පුරුෂ ලක්ෂණය ලැබුණා. එක්කා පාදකලයේ චක්‍රාණි ජාතානුන්තු සහස්සාරාණි සමේනිකාණි සනාවිකාණි සම්බාකාර පරිපූර්ණාණි සීබත්තරාණි ශ්‍රී පාද යුග්මයෙහි දහසක් ජලි සහිත නිම් මඟුල සහිත නැබ සහිත සර්වාකාරයෙන් පරිපූර්ණව චක්‍රවර්ත රජතුන් කොට පහළ වන චක්‍ර ලක්ෂණ යොන්වහන්සේ ශ්‍රී පාද පර්යේෂි. මේ චක්‍ර ලක්ෂණය වැඩ කරගෙන ස්වස්තක නන්දවතාදී 108ක් මංගල්‍ය ලක්ෂණ පිහිටා තිබේ. මේ මංගල්‍ය ලක්ෂණ අතර චක්‍රවර්ත රජතුමාගේ ලාංඡනයක් තියෙනවා. මෙන්න මේ කාරණය දැකගෙනයි එදා කොණ්ඩඤ්ඤ මහණවතුමා ඉත ඇඟිල්ලක් ඔසවලා මෙතුමාගේ කාන්තෙන් ලෝකුරා බුදු වෙනවා මායේ කියලා ප්‍රකාශ කරන්න එක හේතුවක් වුණා. චක්‍රවර්ත සාද ලාංඡනයක් හදකුණුගේ සටහනක් දීපාදුවේ. එයින් සඳහන් වන්නේ ඒ මහෝත්තමයන් වහන්සේ චක්‍රවර්තකම පාගාගෙන නැඳගෙන ලෝතුරා බුදු වෙනවා කියන දේ. මේ විදිහට 108ක් මංගල්‍ය ලක්ෂණයන් පිරවදාගත්ත අතිශයින් මනෝඥ වූ මේ චක්‍ර යුග්මය පිළිකන්ත හේතුවනේ අර ලෝකවාසීන්ට රත්නවාසීන්ට අභය සලසා දීම සහ සපරිවාරව දම් පින්කම් පැවැත්වීම. සාදා සමානෝකින් ලබති. ඉතින් චක්‍රවර්ත රජ කෙනෙක් වුණා නම් කුමක්ද ලබන්නේ? මහා පරිවාරෝ හෝති. මහා සෝන්ති පරිවාරා බ්‍රාහ්මණ ගහපතිකා නේගම ජානපදා ගණක මහා අමත්තා අනීකට්ටා දෝවාරිකා පාරිසජ්ජා අමත්තා පාරිසජ්ජා රාජානෝ භෝග්‍යා කුමාර. චක්‍රවර්ත රජු නම් විශාල පරිවාර සම්පත්තියක් ලැබෙනවා. බ්‍රාහ්මණ ගෘහපතීන් එවැගේම නේගම ජානපදවාසීන් ගණක මහා අමාත්‍යයන් අනීකට්ට දෝවාරික අමාත්‍ය පාරිසජ්ජ කියන මේ නුයෙක් නම් ගොත් ඇති විශාල පරිවාර සම්පත්තියක් චක්‍රවර්ත රජතුමාට ලැබෙනවා. සතර මහා දිවයිනේ බුද්ධෝ සමානෝකින් ලබති. මහා පරිවාරෝ හෝති. මහා සෝන්ති පරිවාරා භික්ඛු භික්ඛුනිය උපාසකා උපාසිකායෝ දේවා මනුෂ්‍යා සුරා නාගා ගන්ධබ්බ. මේ මහා පුරුෂ ලක්ෂණය තුමේ ලෝතුරා බුදුනාන උන්වහන්සේ ලැබෙන ආනිසංසය මහා පිරිවර සම්පත්තිය ලැබෙන භික්ඛු භික්ඛුනිය උපාසක උපාසිකා දිව්‍ය මනුෂ්‍යා සුරා නාග ගන්ධර්ව ආදි යන්නේ පිළිද පරිප සම්පත්තියක් ඒ භාග්‍යවතුන් වහන්සේ ලැබෙන අද දවස දක්වා මාතේ භාග්‍යතුන් වහන්සේගේ පිරිවර සම්පත්තියේ සිටින්නේ මේ මහා පුරුෂ ලක්ෂණයේ ලක්ෂණානිසංස වශයෙන් බව කනවත හැදී වේ. මෙමෙ ජාති ජාතියක් පාසා දෙවියන් සහිත ලෝකයාටම අභය දානයේ දීම එවාගේම ආරක්ෂා සංවිධානය සැලසීම සපරිවාරව දන් සුන්කම් සැලැස්වීමේ පාරමී පුරා චක්‍ර ලක්ෂණයේ දහිත ලොව පහළ වේ ලෝතුරා බුදු ගිය වඩාලේ ඒ සරුවත් සම්මා සම්බුදුරජාණන් වහන්සේට අපේ නමස්කාර පූජා වේවා. ඒ භාග්‍යවතුන් වහන්සේගේ සරණ පිහිටා ආශිර්වාද අප සමග සමකල්පෙම සැලසේවා. අපට නිවන් දක්නා ධාතු දක්වාම සීල සතුන් අභය දීමට සපරිවාරව දම් පින්කම් පවත්වමින් නිවන් මඟ සුවසේ යාගන්ට වාසනා වේවා කියලා ප්‍රාර්ථනා කරමි. තුන්වෙනි මහා පුරුෂ ලක්ෂණය ආයත පන්නේ ඊගංගුලේ බ්‍රහ්මද්දු ගත්ත කියන කරුණ තුනකින් සඳහන් කරන්න තියෙනවා. යම්කි දිත්තේ තථාගතෝ පුරිමං ජාතින් පුරිමං භවං පුරිමං නිතේතං සුද්ධේ මනුත භූතෝ සමානෝ පානාති පාතං පහාය පානාති පාතා පතිවිරතෝ අහෝති නීත දංගෝ නීත සප්තෝ රජ්ජේ දාපන්නෝ සබ්බ භාම භූත හිතානුකම්පේ විහාති. මහා බෝධිසත්වයන් වහන්සේ පාරමී පුරණ අවස්ථාවල අනන්ත ජාතිවල අසංතේය ජාතිවල ප්‍රාණඝාතයෙන් වැළකුණා. ප්‍රාණඝාතය ආදීනව තේරෙන්නේ නැහැ. ප්‍රාණඝාතයෙන් වැළකීලා ප්‍රාණඝාතයට ගන්න අවි ආවද දඩු මුගුරු සියල්ල මත්තර ගන්න. නීත දඬෝ නාසේ දඬුවම් මත්තරය. නීත සත්වෝ කම්‍යාව දත්තරය. ලංකි ප්‍රාණඝාත පිළිවෙල ප්‍රතිසීම ලැජ්ජිත වුණා. දරාපන්න සියලුම සතුන් වෙත බොහෝම කාරුණික වූ සම්බ පාන භූත විකාම කම්පේ විහාරේ සියලුම ප්‍රාණීන්ට වෘක්ෂයන්ට හිත අනුකම්පා ඇති උන්වහන්සේ වාදේ කරයි.
එක ජාතියක් නෙමෙයි ජාති කීයක් නෙමෙයි ජාති දහයක් නෙමෙයි අනන්ත අපරිමාණ ජාතිවලදී මේ මහා බෝධිසත්වයන් වහන්සේ ප්‍රාණ ඝාතයෙන් වැළකු පාන අදුපාතා වේදමණී ශික්ෂාපදයේ ජීවිත පරිත්‍යාගයෙන් උන්වහන්සේ ආරක්ෂා කළා අනන්ත ජාතිවල උන්වහන්සේ මේ ප්‍රාණ ඝාතයෙන් වැළකී සීල සතුන් කඩේ දීමේ ආනිසංස වශයෙන් බුදු වෙන ආත්ම දක්වාම දෙවලවකට වින්ද මනසාභාවයක තමින් තන මේ මහා පුරුෂ ලක්ෂණ තුනක් ලැබුවා. ආයත සංහිිත හෝතේ දීගම් කුලිත බ්‍රහ්මෝත්ය ගත්තෝටි. බාහ්‍යවතුන් වාසයේ ශ්‍රී පාදයේ තුනි විලුව අනුකොත් මනුෂ්‍යයන් විලුවට වඩා දිවි නිදී ගලතියි. ආයත සංහිිතයන් සිය ලක්ෂණයයි. ශ්‍රී පාදයේ හතරකට බෙදුවාන හතරෙන් එකක් පමණ දිග විලුව ගලතියි. හරි වක්තරණයෙන් කළ සම්ඩුවක් වගේ එමේ විනුව දිගින් දීකාති හේතුව ස්වාසේ පහදාලා දාන ප්‍රාණඝාතින් වැළකීමේ කුසලයක්. දීගංගුලිය කියන්නේ භාග්‍යවතුන් වහන්සේගේ ශ්‍රීපාදයේ ශ්‍රීහස්ය අනිකොත් මිනිසයන්ගේ ඇඟිලිවලට ලදා ඇඟිලි දිගින් දීලා තියෙනවා. දීර්ඝ ඇඟිලියත් බව මහා පුරුෂ ලක්ෂණයක්. මුලින් ලොකුවට අගට යන්තන්ට අනුක්‍රමයෙන් සිහින්වත් දීලා තියෙනවා මනෝක්ලතම ඇඟිලි. එයින් ශ්‍රී හස්තයේ මාපතංගේ දෙකහැර සිටිරියන්ගේ හතර හතර සමභාවින් දීප්ලතිය. ශ්‍රී පාදයේ පාදයෙන් පහ පහ සමභාවයක දිගින් දීප්ලතිය. බ්‍රහ්මතු ගස්සෝ කියන්නේ බ්‍රහ්ම රාජයාගේ ශරීරයෙන් ඉරුදි ශරීරයක් භාග්‍යවතුන් වහන්සේට දීලා තියෙනවා. ධනින්වත්, සතියෙන්වත්, ස්කන්ධයෙන්වත්, නැමීමක් නැතුව, අදක් නැතුව අතිශයින්ම ඉරුදි වූ රූප කයත් ඒ භාග්‍යවතුන් වහන්සේට පිළිලා තියෙනවා. මේකට කියනවා බ්‍රහ්මුද්ද ගාත්‍ර ලක්ෂණය කියලා. ඒ දීර්ඝ දිලුම් ඇති බව, දීර්ඝ අඟුලිය ඇති බව, බ්‍රහ්මයාගේ ශරීරය නම් ඉරුදි ශරීරය ඇති බව කියන මේ මහා පුරුෂ ලක්ෂණ තුනම ප්‍රාණ ඝාතයෙන් වැළකුණා වූ කුසල බලයෙන් ලැබුණු බව මේ සූත්‍ර දේශනාවේ පහදාවලා. ඉමේ ලක්ෂණේ සමන්නාගත්ෝ සත්‍යාගාරං අජ්ජාවකසින් සාජාවෝ පිටක්වයි. සාජා සමානෝ කිං ලබති දීඝායුකෝ හෝති චිරාත්තිකෝ දීඝමායුන් පාලේති නසක්ඛා චේනච අන්තරා ජීවිතා ඕරෝපේතං පච්චත්තිකේන පච්චාමි චේන මනුෂ්‍ය භූතේ. චක්‍රවර්ත රජවනාන දීර්ඝාස වින්දනය කරන බොහෝ කාලයක් ජීවිතේ රැකෙන තමන්ට නියමිත අවශ්‍ය දෙවෙන තුරු පතමිතුරු කිසි මිනිසෙකු කුරුසින්වත් ජීවිත හානි කරන්න බැරි ශක්තියක් චක්‍රවර්ත රජතුමෝට මේ නිසා ලැබෙනවා. බුද්ධෝ සමානෝ කිං ලබති දීඝායුකෝ හෝති චිරාත්තිකෝ දීඝමායුම් පාලේති නකක්කා තේනිති අන්තරා ජීවිතා වෝ රෝපේතුන් සමනේනවා බ්‍රාහ්මණේනවා දේවේනවා මාවේනවා බ්‍රහ්මුණාවා. සර්වඥ සම්මා සම්බුදුරජාණන් වහන්සේට මේ ලක්ෂණානුසන්තයෙන් දීර්ඝාස ලැබෙනවා. දීර්ඝ කාලයක් ජීවත් වෙනවා. ඒ තමන් වහන්සේට නියමිත අවස්ථාවේ දෙවෙන තුරු ශ්‍රමණ බ්‍රාහ්මණ දිව්‍ය මනුෂ්‍ය බ්‍රහ්ම ආදී කිසිම කෙනෙකු විසින් ජීවිත හානියක් කරන්නට උන්වහන්සේට පුළුවන් කමක් පන්නේ නැහැ. අපේ භාග්‍යවතුන් වහන්සේගේ ජීවිතය නැති කරන්නට දෙව් දස්වරුන් විදුකුළු පවුවෙන් ගල් පෙරළුවා, නාලාගිරියතා යෙදුවා, දුනුවායන් කිස් එක් දිනෙක මෙහි යෙව්වා. මේකකින් මාත්‍රේ තථාගතයන් වහන්සේගේ ජීවිතයට හානියක් කරන්නට බැරුව මේ විදිහට නිමිත අවශ්‍ය දෙවෙන තුරු අතනක ජීවිතයේ දෙපත්න කළ නැති සත් විශේෂයක් මේ ලක්ෂණ තුනෙන් ලැබී ඇති බව මේ සූත්‍රයෙන් දේශනා කොටලා දාලා. දීර්ඝ කාලයක් ප්‍රාණවදයෙන් වැළකී ප්‍රාණඝාතයෙන් වැළකී සීල සත්වන්ට අභය දුන්න ඒ මහෝත්තමයන් වහන්සේ බුදු වෙන ආත්භාවයේ මේ මහා අපුරුෂ ලක්ෂණ තුනක් ලැබුවා. ඒ ලක්ෂණානුසන්ත වශයෙන් දීර්ඝාස වින්දනය කළා. යක්වරු ආශ්‍රිත කාලයේ ආවිනික ධර්මතාවක් වශයෙන් තෙස්සියක් යක්වරු වලින් පහන් හතර ගුණයක් ඒ භාග්‍යවතුන් වහන්සේ ආශිර්වාදනය කළා. එිනොත් 45 අවුරුද්දක් තරම් දෙති කාලයක් ඇතුළත සූවිසා සංත්‍යක් ත්‍ත්වයන් අමා මහ නිවන් පුරයට පමුණුවන්ට භාග්‍යවතුන් වහන්සේට පුළුවන් දීර්ඝ කාලයක් මුළුල්ලේ ප්‍රාණඝාතයෙන් වැළකී සිටි සත්වන්ට අභය දුන්නා වූ දීර්ඝ විලිම දීර්ඝ අංගුලි බ්‍රහ්මුද්දු ගාත්‍ර මහා පුරුෂ ලක්ෂණ ඇත්තා වූ ඒ දස බලධාරී සරුවක් සම්මා සම්බුදුරජාණන් වහන්සේට තම කල්ය අපේ නමස්කාර පූජා වේවා. ඒ භාග්‍යතුන් වහන්සේට අපේ ජීවිතේම පරිත්‍යාග වේවා. අපට
නිවන් දකින අතුරු ප්‍රාණ ඝාතයෙන් වැළකී සීල සතුන් සැබේ දෙමි මේ ශාන්ත නිවන් මඟ ගමන් කර ගන්නට ලැබේවා කියලා අපි ප්‍රාර්ථනා කරමු. යම් කිත්තේ තථාගතෝ කුරුමංජාතින් කුරුමං භවං කුරුමංගිතේ සම්පුබ්බේ මනුෂ්‍ය භූතෝ සමානෝ දාතා හෝති. පණිතානං රසිතානං කහගනීයානං භෝජනීයානං සහායනීයානං ලේහනීයානං පානාන. භාග්‍යවතුන් වහන්සේ පුදුම ජාතවල පුදුම භවවල පුදුම පාපස්ථානවල මනුෂ්‍යාත් භවවලදී ප්‍රණීත වූ සසවත් වූ කාග්‍ය භෝග්‍ය සහායනීය ලේයනීය පාන කියන මේ අනේක වේද ආහාර පාන වර්ග දන්නේ බුදු සාසනවල භික්ෂු භික්ෂුණී එවාගේම බුදු පසේ බුදු මහරහත් තුමන්ටත් බුදු ළඟ යාචකාදීන්ටත් අනේක වේද සත්වයන්ටත් මේ ප්‍රණීත දන් පින්කම් උන්වහන්සේ කරයි. කාග්‍ය භෝග්‍ය ආදී වශයෙන් කියන ප්‍රණීත ආහාර පාන උන්වහන්සේ අනේක ජාතවල දන් දීලා තියෙනවා. ඒ දන් දුන්නා වූ දාන වස්තු ප්‍රණීත දාන වස්තු උපමාකරන්ට වස්තුවක් මේ ලෝක ධාතුවක් නෙමෙයි. ඒ තරම් දීර්ඝ කාලයක් උන්වහන්සේ ප්‍රණීත ලෙස දන් පින්කම් පැවැත්වුවා. ඒ කුසල බලයෙන් ආයු කෙලවර දෙවොලව උපන්න මනුෂ්‍ය ස්වභාවයක තමින් තන මේ සත්තුස්ස දත මහා පුරුෂ ලක්ෂණ උන්වහන්සේ ප්‍රතිලාභ කළා. සත්තස්ස උස්සදාහන්ති ගෝතු හත්තේ උස්සදාහන්ති ගෝතු පාදකලේ උස්සදාහන්ති ගෝතු අංශකෝටේසු උස්සදාහන්ති ඡන්දේ උස්සදෝ භාග්‍යවතුන් වහන්සේගේ පිටියතු දෙක පිටිපතු දෙක දෙවරහිත ස්කන්ධයේ තියෙන නිස්සාන හතේ අස්ති නහාරු නොපෙන නැහැකේට මනෝක්ලෙස මාස ධාතුන් පිරී පවතින. මේ මනෝක්ලෙස මාස ධාතුන් පිරී පවත්නා ලක්ෂණයට කියනවා සත්තුස්සදතා මහා පුරුෂ ලක්ෂණය. මේ මහා පුරුෂ ලක්ෂණය ලබන්න හේතුව දීර්ඝ කාලයක් ප්‍රණීත ලෙස ධම්කින් කන්තරැද්දි. ධ්‍යාන සංතවාසින් රාජා සමානෝකින් ලබතේ ලාභී හෝති පණීතානං රසිතානං ඛාදනීයානං භෝජනීයානං සායනීයානං ලේහනීයානං පානානං. සක්විති රජ වුණා නම් ප්‍රණීත වූ කාර්ය භෝග්‍ය සායනීය ලේයනීය පාන වර්ග අනන්ත අපරිමාණව ලබයි. බුද්ධ සමානෝ කිං ලබති. ලාභී හෝති පණීතානං රසිතානං ඛාදනීයානං භෝජනීයානං සායනීයානං ලේහනීයානං පානානං. භාග්‍යවතුන් වහන්සේට ප්‍රණීත වූ කාර්ය භෝග්‍ය ආදී ආහාර පාන ලබන්ට මේ මහා පුරුෂ ලක්ෂණය පෙරණිමිත්තක් වුණා. භාග්‍යවතුන් වහන්සේ දුක්කර ක්‍රියාකරන කාලවලදී පවා කලෑටයක්, කඩලෑටයක්, මුං ඇටයක්, හාල් ඇටයක් කරන් සුළු දෙකින් යතන අවස්ථාවලදී පවා දෙවි දේවතාවුන් වහන්සේගේ ඒ ආහාර කොටසට ප්‍රණීත අමෘතයේ පාපු කර උන්වහන්සේ බුදු වෙන අවස්ථාවේදී සුජාතාවතිගේ දන් වූ සියර පායාසයට දතනාකස්සප්පල දෙවි දේවතාවෝ දිව්‍ය ලෝකෝලයේ ප්‍රණීත ඕජස එකතු කළ බව සඳහන් වේ. වාසයේ වළඳන සෑම භක්තිදක් පාතාම දෙවියන්ට දිව්‍යමය ඕජස් සමා ලබන්ට මේ තින හේතු වාසනා වූ. සතලිසත් අවුරුද්දක් වුණේ ප්‍රණීත ලෙසම තින පාතේ ලබන් තුන් වහන්සේ ලැබුණා. ඇතැම් විට පුණාදාසිය පිළිගන්නු ලුණුත් නැති කුඩු රොටියට තුන් වහන්සේට දිව්‍යමය රසය ඇතුව වන්දන අවස්ථාව ලැබුණා. ඒ අනේක ජාතිකත දාසයන්ගේ බුදුපාසේ බුදු මහරහතන් වහන්සේලාට සිල්වත් ගුණවත් උතුමන්ට දුහිමගේ යාචකාදීන්ට සිල් සංගත සතුන්ට පවා ප්‍රණීත ලෙස උන්වහන්සේ දන් දීම නිසා මේ ලක්ෂණානුසන්දය ලැබුවා කියන එක මේ දේශනාවේ සඳහන් වෙනවා. අනේක ජාතිකත දාසයන්ගේ ප්‍රණීත ලෙස දාන පාරමිතාව කිරීමෙන් මේ සත්තුසුදුතා මහා පුරුෂ ධර්මයේ ලබාගත් ඒ දස බලධාරී සරුවක් සම්මා සම්බුදුරජාණන් වහන්සේ අපට තරණ ඇදිසයි. නාහ අනුගමනය කරමින් අපට නිවන් දකින්නතුරු ප්‍රණීත ලෙස ධම්පින්කම් පවත්වමින් ඒ සාන්ති ලක්ෂණ නිර්වාණ ධාතු වන්දගත ලැබේවා කියලා අපි ප්‍රාර්ථනා කරමු. යම් විච්ඡේ තථාගතෝ කුරුමං ජාතින් කුරුමං භවං කුරුමං හිතේ තම් කුබ්බේ මනුෂ්‍ය භූතෝ සමානෝ බහුජනං සංගාහකෝ අහෝති දානේන දෙයවජ්ජේන අත්ත්‍යචර්යාය සමානත්තකාය. භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ පාරමී පුරණ අනන්ත ජාතිවලදී මහා ජනතාවට සතර සංග්‍රහවත්වකින් අනේක ආකාරයේ සංග්‍රහ කළ දානේන දෙයවජ්ජේන අත්ත්‍යචර්යාය සමානත්තකාය දානේ සංග්‍රහ කළ
ප්‍රියවචනෙ සංග්‍රහ කළා, අර්ථ චර්යාවෙන් සංග්‍රහ කළා, සමානාත්මතාවයෙන් සංග්‍රහ කළා. අසම් දෙනකොට ප්‍රියවචනෙවත් අර්ථ චර්යාවවත් සමානාත්මතාවවත් අවශ්‍ය වන්නේ දානි අවශ්‍ය වෙනවා. ඒ කියන්නේ දානි අවශ්‍ය සත්‍යයන්ට දානේ පරිත්‍යාග කළා. අතම් දෙනකොට දානි අවශ්‍ය වන්නේ ප්‍රියවචන මාත්‍රය ඇතුළේ. එගන්නන්ට ප්‍රියවචනේ මෛත්‍රී පූර්වාංගම ප්‍රියවචනේ උන්වහන්සේ පරිත්‍යාග කරගන. ප්‍රියවචනේ සංග්‍රහ කර. අතම් දෙනකොට දානි මාත්‍රී වචනේවත් අවශ්‍ය වන්නේ වැඩහැසිරීම අවශ්‍ය වෙනවා. එගන්නන්ට උන්වහන්සේ මෙලව පරලෝ වැඩහැසිරෙන මඟ පහදා දෙමින් අර්ථචාරියා වේහත. අතම් මායත ඒ දිවිවක් අවශ්‍ය නැහැ සමානව ජීවත් වීම අවශ්‍ය වෙනවා. එගන්නන්ට සමානාත්මතාව කියන මේ සංග්‍රහයන් මේ සංග්‍රහ කළා. අනන්ත ජාතිවල උන්වහන්සේ දන් දීමේ දානමය අර්ථචාරය දානමය සංග්‍රහවත් වුණා. එවැගේම ප්‍රිය වචන කතා කිරීමෙන් ප්‍රිය වාද්‍ය කියන අර්ථචාරයවත් මෙලෝ පරලෝ දිනුව සඳහා වැඩ කිරීමෙන් ඒ අර්ථචාරයවත් ඊළඟට ඇතිතනත් නැතිතනත් සමාගයේ සමාන පැවතුම් ඇති කර ගැනීමෙන් සමානාත්මතාවය කියන මේ සතර සංග්‍රහවත් වූ මුදුන් තැන්නේ. කෝටි ගණන් අසංඛ්‍ය ගණන් ජාතිවලදී රජ බවට, සිටු බවට, සේනාපති බවට, නැති ඇමති බවට තවත් තත්ත්වයන්ට සත්ව සම වාරයකදීම මේ මහා බෝධිසත්වයන් වහන්සේ මේ සතර සංග්‍රහවත් වීම ජනතාවට රංජනය කළා කිව්වේ. මේ විදිහට සතර සංග්‍රහවස්තුව සිදු කළ බවට සාධකයක් වශයෙන් ඉමානිගේ මහා පුරුෂ ලක්ෂණානු පැතිලද මුදු කරුණ අර්ථ පාදෝත හෝතේ ජානහත් පාදෝත උන්වහන්සේ දෙව්ලොවෙන් චුතෝ මේ මිනිස් ලෝකේ සමිනි තැනදී මේ මහා පුරුෂ ලක්ෂණ දෙකක් පහළ වුණා. සතර සංග්‍රහවස්තුවට සාධකයක් වශයෙන් මුරුදු මොලොක් අතුල් පතුල් නැති බව සහ ජාල ලක්ෂණ අතුල් පතුල් නැති බව කියන මහා පුරුෂ ලක්ෂණ දෙක ලැබුණා. භාග්‍යවතුන් වහන්සේගේ ශ්‍රී හස්තයක් දීපාදයක් කියන මේ අතුල්පතුල් ඒ මොහොතේ උපන්න කුඩා දරුවෙකුගේ අතුල්පතුල් මෙන් අතිශයින් මුරුදු මොලොක් භාවයෙන් පිහිටලා තියෙනවා. ගිතල් මන්දයකින් නැත්නම් ප්‍රණීත ගිතලකින් දෙත් කරන ලද දහසක් වරක් කළ වූ කුළුම් පෙදක් මෙන් ඒ භාග්‍යවතුන් වහන්සේගේ ශ්‍රී හස්ත යුග්මයක් දීපාද යුග්මයක් අතිශයින් මුරුදු මොලොක් පවතින. ජාල ලක්ෂණතාව කියන්නේ දක්ෂ දියන වඩුවෝ විසින් දැල් කවුල්වා සකස් කරාමක මස්තමති ජනිල් පූර්ව පිහිටවන්න වගේ භාග්‍යවතුන් වහන්සේගේ ශ්‍රී හස්තයේ ඇඟිලි හතර හතර සම මස්තමත පිහිටා තියෙනවා. ශ්‍රී පාදයේ ඇඟිලි පහ පහ සම මස්තමත දිවෙන් පිහිටලා තියෙනවා. මේ මනෝක්‍යස පිහිටියා වූ ඇඟිලි ඇති බවට කියනවා ජාල ලක්ෂණ අතුල්පතේ ඇති බව කියලා. මේ ලක්ෂණ දෙක පහළ වුණේ අර දීර්ඝ සංසාරයේදී සතර සංග්‍රහවත්යෙන් ලෝකයාට සංග්‍රහ කළ බවට සාධක වශයෙන් වෙයි. මේ ලක්ෂණානුසාරිත වශයෙන් සඳහන් කරනවා සුසංගේත පරිජනෝ හෝති සුසංගේතා සෝන්ති භික්ඛු භික්ඛුනිය උපාසකා උපාසිකායෝ දේවානන්දා අසුරානාග ගන්ධබ්බා. භාග්‍යවතුන් වහන්සේගේ පරිවාර සම්පස්සිය මනාව සංග්‍රහ ලබන පිරිසක් බාටපත් වෙනවා මේ ලක්ෂණ දෙක ඇති කරගෙන. අතිශයින්ම සක්ත වර්ණයෙන් බබලන්නා වූ අතුල් පතුල් ඇති බවක් එවැගේම ජාල ලක්ෂණ අතුල් පතුල් ඇති බවක් මුරුදු මොලොක් අතුල් පතුල් ඇති බවක් කියන මේ මහා පුරුෂ ලක්ෂණ දෙක නිසා උන්වහන්සේගෙන් විසු විසුණී උපාසක උපාසිකා සුවනක් පිරිසම යම් දුක්ඛේ තථාගතෝ සුමන් ජාතින් කුලිමන් බවම් පුරුමන් හිතේතම් පුබ්බේ මනුෂ්‍ය භූතෝ සමාන මහා ජනස්ස අත්කාමෝ අහවස විතකාමෝ යෝගක්ඛේමකාමෝ පාතුකාම භෝජනං නිබන්තේති පාණිනං විතකාමෝ අහෝ ධම්මයාදී භාග්‍යවතුන් වහන්සේ කාරණී කරන කාලයේදී විශාල ජනතාවට ධර්ම දේශනා කළා. ප්‍රාණීක මහත් කරුණාවෙන් අනුකම්පාවෙන් පුතන් ලකුසන් සහදා ධර්ම දේශනා කළා. දේශනාවේ අසෝලිතාවයේ පහදමින් ධර්ම දේශනා කළා. කලෙක නොකලෙකදී පහදමින් ධර්ම දේශනා කළා. සතර දුක නැගෙන අකුසල ධර්මයන් අත්හරවමින් ධර්ම දේශනා කළා. සතර සතර දෙන කුසල ධර්මයන් නිහිතුවමින් ධර්ම දේශනා කළා. අනේක ජාති සතරතාවයන්ගේ ප්‍රමන භාවයේ තාප ස්වභාවයේ පත් වූ අවස්ථාවන්ෙහි රහතන බුද්ධ ඥානවත් ගුණවත් සුමන් බාටපත් වූ ගුරුවරුන් බාටපත් වූ අවස්ථාවන්ෙහි ජන ප්‍රධානීන් බාටපත් වූ අවස්ථාවලදී
මේ මහා බෝධිසත්වයන් වහන්සේ මහා සංකම්පාවෙන් කරුණාවෙන් නිස්සරණා ධාතයෙන් උන්වහන්සේ ධර්ම දේශනා කළේ. යක්ෂයන්වහන්සේ ධර්ම දේශනා කිරීමේ කුසල බලයෙන් උන්වහන්සේ දෙවියන් අධිහාම අනිකුත් දෙවියන්ට වඩා දිව්‍යමය අලිස්වාදී දහයකින් අග්‍රභාවයට පත් වුණා. මනුෂ්‍යාභාවයට පැමිණියාම මේ මහා පුරුෂ ලක්ෂණ දෙකක් ලැබුවා. උස්සංක පාදෝසෝතේ උද්ධක්කරෝ නොතේ. නාසයේ දීපාදයේ උත්මාසයේ දීපාද දෙන්නේ අනිකුත් මනුෂ්‍යයන්ගේ පිළිචීමට වඩා ඉහළයි. මේකට කියන උස්සංක පාදතා මහා පුරුෂ ලක්ෂණය. මේ උස්සංක පාදතා මහා පුරුෂ ලක්ෂණය පිළිති නිසාම උන්වහන්සේගේ දීපාදයේ ඕනම අතකට හරවන්න පුළුවන්. ඉදිරියට සතුපත්තට හැලයට හරවන්න පුළුවන්. එනිසාම සමන් වහන්සේ ගමනක් වඩින වෙලාවේ උඩුකය නොතෙළුවේ නැවත තඹුරු අම්පිලිමයක් වගේ යටිකය පමණක්ම තෙළවෙමින් උන්වහන්සේට ගමන් කරන්න පුළුවන්, සමාහිතව ගමන් කරන්න පුළුවන්. සැනසි කෙනෙකුට සැනසි අන්තයක ඉඳගෙන තථාගතයන් වහන්සේගේ ත්‍රිපාද පත්මය බලන්න පුළුවන්. මේ විදිහේ විසින් සියට තිහින් පාක් බවට කියනවා උස්සංක පාදතා මහා පුරුෂ ලක්ෂණය. උද්දක්ක ලෝමතා මහා පුරුෂ ලක්ෂණය නමින් හඳුන්වන්නේ නමානු දහසක් රෝමකෝපයන් යත්තා වූ රෝමයන් උඩුවක් බලාගෙන නීල වර්ණයෙන් දකුණතට කරකැවී උඩුවක් බලාගෙන සිටියා කියන. අංජන වර්ණ වූ දක්ෂිණා වර්ත වූ උඩුවක් බලාගෙන සිටින රෝමයන් ඇති බවට කියනවා බුද්ධංග ලෝමතා මහා පුරුෂ ලක්ෂණය. අග්ගෝතුමෝති සෙත්තෝතේ පාමුක්කෝති උත්තමෝති පවරෝති සම්බතස්සාන. චක්‍රවර්ති රජෝනා නම් මනුෂ්‍යයන් සත්ව ශ්‍රේෂ්ඨ වෙනවා. ලෝකනා පුදුමීමේ අවස්ථාවේදී සියලුම සත්‍යයන් අතර උන්වහන්සේ අග්‍ර වුණා, ශ්‍රේෂ්ඨ වුණා, ප්‍රමුඛ වුණා, උත්තම වුණා, ප්‍රවර වුණා. මේ විදිහට දෙවියන්ට, මනුෂ්‍යයන්ට, බ්‍රහ්මයන්ට සහ අග්‍රභාවයට පත් වෙන්න හේතු වුණේ. මේ ලෝකයාට ධර්ම දේශනා කිරීමේ ආනිසංසයෙන් කියන එක මේ ඉදහදිල. එනිසා භාගවතුන් වහන්සේට සමාන කරන්නේ ලෝක ධාතුවේ කිසිම පහළවන්නේ නැහැ. උන්වහන්සේ උපන්න දවසේදී අතික තාපකතුමා දෙව්ලොව ඉඳලා මේ බුදු පණිවිඩය දැනගෙන වහාම රජවාසයක තනියම පුත්‍ර වුණ බලන්න සුද්ධෝදන රජතුමාට කියා කියවගෙන ඉන්නේ අද උපන්න පුත්‍ර වුණ බලන්න ඕන කියලා. රජතුමා මහා සන්තෝෂයෙන් අද උපන්න මේ පුතුණන්ට අභිඥාලාභී මහත්ත්ව මේ පුතු වඳින්න ලැබුණ නේද කියලා පුතාලව වන්දවන්ත මේ තාපකයන් වහන්සේ ළඟට වැඩම කරවගෙන ආවා. ඒ මොහොතේදී මේ සිද්ධාර්ථ මහා බුද්ධාන්තරෝත්තමයන් වහන්සේලා වන්දනන්ත සූදානම් වෙන වෙලාවේ මේ බෝධිසත්වයන් වහන්සේගේ දීපාභි උම්මය තාපකයන් වහන්සේගේ ජටාවය තාපකයන් වහන්සේ ඇඳාර දැරුවා. චක්‍ර ලක්ෂණේ සහිත මේ සුපීති සිටිපතුල් ඇති බව දැක්ක මේ තාපකයන් වහන්සේ වහාම නැගිටලා මේ උත්තමයාගෙන් වඳුන් ගන්න ලෝකයේ කිසිවෙක් සමත් නැහැ, සමත් උන්වහන්සේට වඳිනවා කියලා නමස්කාර කළා. ඒ මොහොතේම තමන්ගේ පියතුමන් වන සුද්ධෝදන රජතුමා මේ මගේ පුත්‍ර රත්නය මතු ලබන බුදු බවට මගේ නමස්කාරය වේවා කියලා වන්දනා කළා. මේ විදිහට යාලාභී තාපසයන්ගෙන් පවා උපන්න දවසේ පවා වැඳුම් ගන්නේ මහ බෝධිසත්වයන් වහන්සේ අතර. උන්වහන්සේ උපදින මොහොතේදී දුම්බිණී කාල වනෝද්‍යානයේදී තමන් වහන්සේ සිහි ගන්න සමය අරහන්ත බ්‍රහ්ම රාජවරු සතර දෙනෙක් සංගලකින් පිළිගත්තා. ඊළඟට සතර වරන් දෙව රජවරු පිළිගත් සම්ඳුන් දිවිසම කෙරේ. මනුෂ්‍ය අනතියන් පිළිගත් ආදූරු කළකේ. උන්වහන්සේ මින්කටක පියවර සඳුවා ඒ මොහොතේම දස දිසා විලෝකනය කළා. දස දිසාවෙම දෙවියෝ, බ්‍රහ්මයෝ, නාග සුපාන්න ගාසුද්ද සාංඝාර්මයෝ ඉන්ද්‍රමයේ පූජා වස්තුවෙන් පූජා කරමින් උන්වහන්සේට නමස්කාර කළා. උත්තමයන් වහන්සේ මේ ප්‍රදේශයේ ඔබ වහන්සේට වඩා සමභාවය ඇති කෙනෙක් හෝ දේශයේ ඇත්තම නැහැ. ඔබ වහන්සේම ලෝකයේම අග්‍රභාවයට පත් වුණා කියලා නමස්කාර කළා. මහා බෝධිසත්ව කුමාරයන් වහන්සේ උතුරු දිශාවට සද්දුණු කියුම් මත වැඩම කරවලා දක්ෂිණ ත්‍රිහස්තය දිරු කරලා අභිද සිංහනාද කරත්වා වූ කමන්නේ ලෝකස්ස දෙත්තෝ හමස්මි ලෝකස්ස දෙත්තෝ හමස්මි ලෝකස්ස හයමන්ති මහා ජාති නත්තිදාන සනබ්බවෝ. ලෝකයේ චක්‍ර වෙනි, ලෝකයාට ජේෂ්ඨ වෙනි, ලෝකයාට ශ්‍රේෂ්ඨ වෙනි මේ මාගේ අන්තිමකදීමයි. ඉන්මතු මට උත්පත්තියක් ඇත්තේම නැත කිලුන් වහන්සේ බ්‍රහ්ම භෝවතින් සිංහනාද කොට වදාළ. උපන්න මොහොතේම අග්‍ර ශ්‍රේෂ්ඨ වචනේ ආපදී වචනේ ප්‍රකාශ කරන්න සමර්ථ වුණේ දීර්ඝ කාලයක් මුළුල්ලේ අනන්ත ජාතිවල
මහා කරුණාවෙන් අනුකම්පාවෙන් රෝගයාට වැඩහැරුවමින් ධර්ම දේශනා කරන ආනිසංසයෙන් බව මේ ලක්ෂණ සූත්‍රයෙන් භාග්‍යතුන් වහන්සේ පහදා වදාළා. බුදු වෙන ස්වභාවයෙන් මේ විදිහේ දෙවියන් සැත ලෝකයාට නඳුන් ගන්ත පූජා සත්කාර නඳන්ත බැනි පොතුමු පලංගි සැත දෙවියෝ ගක්මයෝ ඒ උතුම් පල් ගලවා නමස්කාර කරන සුදුසු තත්ත්වයේ මහෝත්තමයන් වහන්සේ දැන මේ මහා පුරුෂ ලක්ෂණ දෙකක් එනිසා උන්වහන්සේ දේවාති දේව සත්‍රාදි සත්‍ර බ්‍රහ්මාති බ්‍රහ්ම මාරුකරාජයේ කොට වදාළ දස බලධාරී සම්මා සම්බුද්ධ රාජයේ සමිනවදාලා ඒ මහෝත්තමයන් වහන්සේට අපේ නමස්කාරය දේවා. වහන්සේගේ තරණ සිට ආශිර්වාද අපට සම්කන්දෙන සැලසේවා. නිවන් දකිනාතුරු අපට ධම්ම පමණි. දෙවියන්ට ලෝකයාට ධර්ම දේශනා කරලා ධර්ම දානමේ කිං සම්මත් කරගෙන එයින් මඟඵල නිවන් සුව ලබන්ට වාසනා වේවා කියලා ප්‍රාර්ථනා කරමි. යම් පුද්ගලයෙක් තථාගතෝ කුරුමං ජාතුන් කුරුමං බලං කුරුමං හිතේ සම්පූර්ණේ මනුෂ්‍ය භූතෝ සමානෝ සක්කච්ඡං වාචේකා හෝති කිප්පං වා විඤ්ඤං වා සරණං වා කම්මං වා ඉන්තිමේ කිප්පං ආදානියොම් ඉන්තිමේ කිප්පං ඉදානියොම් කිප්පං සම්පතිච්ඡයොම් නැතිනම් කිනිච්ඡයොම් කි මහා බෝධිසත්වයන් වහන්සේ පාරමී කුරුණ අනන්ත ජාතිවලදී සමන් වහන්සේ ගන්න සිල්ප ශාස්ත්‍ර විද්‍යා කලා සියල්ලම ගුරු මුඛ්‍ය අතිථි දෙන කරගෙන වහ වහාම මැනවින්න අනුන්ට උගන්වා දුන්නා. පන්සිය ගණන් දහස් ගණන් ශිෂ්‍යයන් මැද්දේ උන්වහන්සේ සමාදන්න ශිල්ප ශාස්ත්‍ර මේ විද්‍යා කර්මයේ සියල්ලම උන්වහන්සේ මනාව දේශනා කළා කියයි. ඉන්තිමේ කිප්පං ආජානකය මගේ මේ ධර්මයේ ශාස්ත්‍රයේ මේ විද්‍යාව මේ කලාව මේ මගේ ශිෂ්‍ය පිරිස වහ වහාම ආબોධ කරගනිස්වා. වහාම දැනුම් ආબોධ කරගනිස්වා. එවැන්ගේම මනාව මේක පිළිගනිස්වා. එවගේම බොහෝ කාලයක් ශිෂ්‍ය භාවයේ සිටින ශිෂ්‍යයන්ට මහත් දේශක් නිසා වහ වහ මේ ධර්මයේ මේ විනය මේ ශික්ෂාවන්ගේ ප්‍රතිපත්තිය මේ තරණය ධර්මයේ විද්‍යාව ඉගෙනගෙන මෙලව ජීවණයට සම්මියත්වා පරලව සුභතියට යෙත්වා කියලා උන්වහන්සේ මහත් කරුණාවෙන් මෛත්‍රියෙන් ශිල්ප ශාස්ත්‍ර අනුන්ට උගන්වා පුරු කෙරේ. එක ජාතියක් නෙමෙයි සියක් ජාතියක් නෙමෙයි අසංකේ අප්‍රමේය ජාතිවල තමන් දන්න උද්‍යා කලා ශිල්ප චරණාදී දේවල් අනන්ත මහත් කරුණාවෙන් ඉගන්වා කියන බවට සාධකයක් වශයෙන් ඒ නිජංගතා මහා පුරුෂ ලක්ෂණ ප්‍රතිලාභ වුණා. ඒ නිජංගෝ හෝති ඕන් නුවන්ගේ ගංගාවෙන් ගංගා යුග්මයක් භාග්‍යවතුන් වහන්සේට පිළිගිය. හරියට මෝරාගිය ගොයම් ගංගියක් වගේ දක්ෂ දියෙන් වගේ කුසින් දියෙන් ලද මෙහෙත කකුලක් වගේ රතින් මාත ධාතෝ පිළියති දෙන්නා යුග්මයක් ඒ භාග්‍යවතුන් වහන්සේට පිළිගා තියෙනවා. ඕනුවන්තයන් කුමාලවන අර්ථය ඇතුළු කරගෙන වාදගෙන මෝවර්ගය තේන්වන්ගේ දෙන්දාවක් මේ වගේ වකට මාන්තයෙන් සිරි මනෝඥෙත පවතින. ඒ වගේ ඕනුවන්ගේ ගංගාවෙන් ගංගා යුතුවක්ේ භාග්‍යවතුන් වහන්සේට පහළ වුණා. දීර්ඝ කාලයක් මුළුල්ලේ ශිල්ප ශාස්ත්‍රාදී ගුරු මුස්ත්‍යා ඉතිරි කර නොගෙන අනුන්ත ශික්ෂණය දෙීමේ කියන්නේ ඥානසන්ත වශයෙන්. බුද්ධෝ සමානෝ කින් ලබති ඥානදානි සමනාරහාමි සමනානංගානි සමනංගානි සමනූප භෝගානි සමනානුච්චරිතානි කාලි සුත්තම් පති ලබති. බුද්ධාජ්‍යයට පත්වූ භාග්‍යවතුන් වහන්සේට ශ්‍රමණයන් වහන්සේ නමක තවස් වෙල කිවිල බින්ද පාද සේනාසන ධ්‍යානම් ප්‍රඥාදි දේවල් ශ්‍රමණයන් වහන්සේ තවස් දේවල් සමා නැතු වහාම ලබන්තුන් වහන්සේට හේතු වාසනාව සැලසුණි. චක්‍රවර්ති රජෝ නාන රජකිනුගේ තවස් දේ වහාම ලැබෙනවා. ලෝකුරා බුදු වෙන උත්තමයන් වහන්සේට සමන් වහන්සේ තවත් දේවල් අවශ්‍ය වේලාවටම ලැබෙන්න මේ කිනේ හේතු වාසනා වුණා. සමන් වහන්සේ අභිනිෂ්ක්‍රමණය කරන්න අවශ්‍ය වේලාවේ අභිනිෂ්ක්‍රමණය කරන්න සුදුසු අරමුණු හතර මුන් වහන්සේ ලැබුණා. සැයි වෙන වේලාව මුන් වහන්සේ අපිර කර රැගෙන ගියානේ. හේත කලාපයේ සිදහතර ගමන්ත මැත්තෙන් මුන් වහන්සේට අරහන්ත බ්‍රහ්ම රාජයේ වුණ ගතේකාර බ්‍රහ්ම රාජයා අපිර කරගෙන ලපූජා කළා. එවගේම සමන් වහන්සේ පින්නපාතයේ වැඩි අවස්ථාවදී කවදාකවත් දාන වර්ගෙන්න සිද්ධුනේ නැහැ. එවගේම සමන් වහන්සේ යම් ආසනයක භාවනා සඳහා වාඩි වුණා නම් ඒ වාඩි වෙන මොහොතේම සිතිවිලි පමණකින්ම නීවරණ යටපත් කරලා ධ්‍යාන සමාපත් උපදවන්න සමර්ථ වුණා. කාලාර කාලා මුද්දකරාම පුත්‍රය දෙදෙනාට මේ විදිහට බොහෝ ඉක්මනින්ම වහන්සේට ධ්‍යාන උපදවන්න සමර්ථ වුණා. සමන් වහන්සේ පුත්තර ක්‍රියා කරන කාලයේ සමන්ට පංච වර්ගයේ තාපසයන් වහන්සේලා උපස්ථාන කළා.
එවැගේම සමන් වහන්සේ සීලම ආහාර ප්‍රතික්ෂේප කරන්න සූදානම් වූ වෙලාවේ දේවතාවය ඇවිල්ලා කියයි කියා ඔබහන් ආහාර වර්ධනය කළොත් ලෝභ කූපයන්ගෙන් අපි ආහාර අතුල් කරනවා කියන යෝජස් අතුල් කරනවා කියේ. එනිසා වහන්සේ ආහාර වර්ධනය නොකොට කඩලෑටයක් මුන් ඇටයක් දරන සුළු ආහාරයෙන් තමයි ඇතෙන්ට බලාපොරොත්තු වෙන්නේ. බුදු වෙන ආභායේ බුදු වෙන මොහොතවතේදී ලක්ෂක ලක්ෂයක් විදු පාරමීයේ මහින් ඇටේ සුජාතාව ඉතාමත් උතුම් ප්‍රණීත සීල පායාසයක් වහන්සේ පිළිගන්නේ. වහන්සේ තවත් දියවක් වෙනවා කියලා දැන හැටි. සමන් වහන්සේ බෝමුලාරාමයේදීගෙන භාවනා කරන් වැඩි ආඥාවක් අරගෙන නෙමෙයි. මඟදී වහන්සේ ලැබුණා කුසතනෙ කියට පොදු සත්‍ය ධාර්මණ යටිලිය. ඒ වෙලාවට වහන්සේ වාදී ගාගෙන කොට එතන තැනනුණා වග්ඥාකර. මේ වහන්සේ තවත් දියවක් වෙනවා කියලා දැන හැටි. සමන් වහන්සේ බෝධීන් වහන්සේ යනම සෝපණය කරගෙන වැඩි යන්නේ. සමන් වහන්සේ උපන් සුභ මොහොතේ මංගල මොහොතේ මේ ජයතිනවා බෝධීන් වහන්සේ කඩ නැගුණා බුද්ධකය අසුද්ධ වූනි. එතෙන් තුන් වහන්සේ ඉදීම වැඩිය. බද්ධ පරියන්තෙන් චතුරාංග සමන් වංගක ජීවිත අධිස්ථානින් උන්වහන්සේ භාවනා පතන් ගත්තා. පාරමී භූමියේ අදුපාදුලක් නිසා ජීවිතතර මාර්යා මලතනක මන් සමග තැමින් යාම උන්වහන්සේ ඉවත් කරන්නට උන්වහන්සේ සම්බා කරන්න බැරි වුණා. උන්වහන්සේ පාරමිතා සම්වර්ධනයේ සමාධි කර ගත්තා. මාර්ගික පුත්‍රයා කරගිය පූර්ව යාමයේදී පූර්ව නිවාස අනුසුති ඥානෙ ලැබුණා. මධ්‍යම යාමයේ දීයන් චක්‍රවේ ඥානෙ ලැබුණා. ඒ අවස්ථා දෙකේදී අතීතන්ත කාලයක් වර්තමාන කාලයක් පිළිබඳව සියලු නාම රූපයන් උන්වහන්සේ මනාව දැක ගත්තා. අලුයම් කාලයේදී ද්වාදකාංග පටිච්ච සමුප්පාදේ නැහැ කරන්නේ විපස්සනාට බැසගෙන අනන්ත අපරිමාණ නැහැ කරන්නේ විපස්සනා වීතියේට හැසිරෙව්වා. ධම්ම මොහොතේදී රතධාතක් ලෝක ධාත සංපා කරගනි වාසනාකයට සකල ක්ලේශයන් තෝදාහර දරුවක් නිසා ආඥාණයට තනිනවදාලා සියලු බුද්ධ සාර්ථ ධර්මයන් මත්ක ප්‍රාප්ත කර ගන්තුන් වහන්සේ තාක්ෂණ දෙකක වාඩිවෙන්න සිද්ධෝනේ නැහැ. එක මාසණයකදී එකම රාත්‍රී කාලයක් තුලදී ඒ මහෝත්තමයන් වහන්සේගේ අභිමතාත්යන් ඉස්සරලා ලෝකදා පුදුන. සමන් වහන්සේට පිළිපාසේ කීවරේ සේනාසනේ ගම්පතේ කැමති කැමති අවස්ථාවක ලැබෙන විදියට උන්වහන්සේට මේ පාරමයේ සීකම් කිරුපත් වෙනවා. මේ විදියට ක්‍රමන ජීවිතයේ තාක්ෂණ වෙන දේවල් ඒ මොහොතේම ලැබෙන වාසනාවක් මේ ඒ ජංගතා මහා පුරුෂ ලක්ෂණ නිසා ලැබෙන බව මේ ලක්ෂණ සූත්‍රාන්ත දේශනාවෙන් මම අවබෝධ ඒ දින සමන් වහන්සේ බුදු විනාස්තු භාවයේදී ක්‍රමන ජීවිතයේ තාක්ෂණ සියල්ල ලබා ගන්නට හේතු වුණේ පාරමී භූමියේදී තමන් දන්න කිරුක ශාස්ත්‍ර විද්‍යා කලා අන්‍යයන් සිතා කරුණා අධ්‍යාපනය ගුරු මුත්‍යා කිරු කරනුගෙන සකස්වට ගැනීම දිසයි කියන බව පැහැදිලි වෙන බැරි මේ විදිහට අනන්ත ධාතුවල කාමිකා තීරුතේ කිරුක ශාස්ත්‍ර විද්‍යාන් වූයේ මහෝත්තමයන් වහන්සේ ලෝකදා බුදු භාග පත්වලා සූමිතා සංසත් සත්‍යයන් තේ ධර්මානුරතේ පාණය කොට වදාළ ඒ මහතානන් වහන්සේට අපේ නමස්කාර පූජා වේවා. උන්වහන්සේ සරණ සරණින් අපට නිවන් දකින්නට අප දන්න සිල්ප ශාස්ත්‍ර විද්‍යා කලා සා කරුණා අධ්‍යාපනයෙන් පාරමිතා තීරතේ අන්‍යයන්ට උගන්වමින් හදාරගෙන එළින්න පාරමී පුරාපතක් නිවන් මඟ යාගන්ට ලැබේවා කියලා අපි ප්‍රාර්ථනා කරමු. යම් නිත්‍යේ තථාගතෝ පුරිමං ජාතින් පුරිමං භවං පුරිමං නිකේ සම්පුද්දේ මනුෂ්‍ය භූතෝ සමාන සමනං වා බ්‍රාහ්මණං වා උපසංකමිත්වා පරිපුච්චිතා හොති තින් බංතේ කුසලං තින් අකුසලං තින් සාවජ්ජං තින් අනවජ්ජං තින් සේවිතල් බංතේ නසේ ධම්මං තින් කෛරමානං දීගරත්තං අනිසාය දුක්ඛායත්ත තින් වාපනමේ කෛරමානං දීගරත්තං විචාය දුක්ඛායත්තාති. භාග්‍යවත් සුරජානන් වහන්සේ පාරමී පුරණ අනන්ත ජාතවලදී සිල්වත් ගුණවත් නැනවත් ශ්‍රමණ බ්‍රාහ්මණ ආදීන් යත සමින බණ අසන්න පුරුදු වී සිටියා. ධර්ම සාකච්ඡා කළා. ස්වාමීන් වහන්සේ කුසල් කුමක්ද අකුසල් කුමක්ද? සේවනයේ කළ යුතු කුමක්ද? සේවනයේ නොකළ යුතු කුමක්ද? වැරදි කුමක්ද? නිවැරදි කුමක්ද? ස්වාමීන් කවර විදියකින් හැතුරුනොත් සතර දේ සැප ලැබෙනවාද? කවර විදියකින් හැතුරුනොත් සතර දේ දුක් ලැබෙනවාද? මේ විදියට පිටලා අකුසලාගේ දේවල් පිළිබඳව සාකච්ඡාවෙන් ධර්ම ශ්‍රවණය කතා දැනගෙන ඒ අනුව තමන්ගේ ජීවිතය නිවන් මඟටම යොමු කරගත්තා.
තමන් වහන්සේ පාරමී පුරණ කාලයේදී යන් ඉතිහාසන්ත කල්ප ලක්ෂයේ තුනදී පංලක්ෂ 12000 විසුහත් නමක් තරම් සරුවක් යන් වහන්සේගේ පාද මූලයේ මහා බෝධිසත්වයන් වහන්සේට අනුන්‍ය. ඒ ශාසනවල මේ වගේ බණ ඇසුවා. අසං සේකන රහතන් වහන්සේලා අසුරු කළා. එවාගේ මාසංක ගණන් පසේ බුදුවරයන් වහන්සේලා සම්මුඛ වුණා. කර්මක් ක්‍රියාවාදී තාපසවරුන් අනේක විදිහට ආශ්‍රය කළා. සිල්වත් ගුණවත් ඥානවත් කල්යාණ මිත්‍රයන් සේවනයේ භජනයේ පාරිපාසනය කළා. දෙවියන් අනන්ත ජාතිවලදී බුදු පසේ බුදු මහරහත් මහෝත්තමයන් වහන්සේලා සිල්වත් ගුණවත් උතුමන් වහන්සේලා අසුරු කරමින් බණ ආසා ධර්ම සාකච්ඡා කළ නුවණ දියුණු කරගත්ත නිසා ඒ මහෝත්තමයන් වහන්සේ ආරි කෙලවර දෙවොලව උපන්න දෙවියන් අතර විශිෂ්ටත්වයට පත්වමේ අන්තිම භාවනයේදී සුකුමත් සංසා කියන මහා පුරුෂ ලක්ෂණය ප්‍රතිලාභය කළා. සුකුමත්තා සංඝයා රජෝදල් ලංකාවේ නෝපනීතී. ඒ භාග්‍යවතුන් වහන්සේගේ ශ්‍රී ශරීරයේ සිංහ ඉතාමත් සිංහ දැර රජත් සිංහලි ජී බිඳුවක් නොරැඳෙන හැටියේ අතිශයින සිංහව පවතිනවා. හරියට සම්සිලිනයක් සිරිදලෙන් ඔප් නැඟුවාම යම්කේ සිලිසෙන්නේද ඒ වගේ තථාගතයන් වහන්සේගේ ශ්‍රී ශරීරයේ සිංහ අතිශයින සිංහ දැර දිලිසෙන සිංහ බවට පත්ව පවතිනවා. දැරි සිංහ විසිසුවක් මොනතර වෙන ඒ ශ්‍රී ශරීරයේ නෙළුම් මලක ජීමුදු නතර වෙනා වගේ ජීබිඳුවක්වත් නතර වෙන හැටියට අතිශයින් සිනිඳු භවතුනවා. මේ සිනිඳු සිවි අතිසමත හේතුවනේ දීර්ඝ සංසාරයේ ධර්ම ශ්‍රවණය කිරීම ධර්ම සාකච්ඡා කිරීම බවෙන් පැහැදිලි වෙනවා. බුද්ධෝ සමානෝ කින් ලබතේ මහා පඤ්ඤෝ හෝති කුසු පඤ්ඤෝ විසුනු පඤ්ඤෝ ආසු පඤ්ඤෝ ඥාන පඤ්ඤෝ කුස්ස පඤ්ඤෝ නිද්දේති පඤ්ඤෝ නාත හෝති කෝටි පඤ්ඤාය සදිසෝවා විසුත්තෝවා සම්බසත්තාන චක්‍රවර්ත රජවන නම් මනුෂ්‍යයන් අතර ශ්‍රේෂ්ඨ ඥානවන්තයෙ මහා ප්‍රාඥෙක් වාටපත් වේ. ලෝක රාජ්‍යවන බැරි දෙවියන් තැත සමස්ත ලෝකයා අතර සමාන කළ නොහැකි මහා ප්‍රඥාවක් කුතු ප්‍රඥාවක් ආත් ප්‍රඥාවක් ඥාන ප්‍රඥාවක් කීක්ෂණ ප්‍රඥාවක් නිර්වේදික ප්‍රඥාවක් ඒ භාග්‍යවතුන් වහන්සේට පහළ වේ. උන්වහන්සේට ප්‍රඥාවෙන් සමාන කෙනෙක් විශිෂ්ට කෙනෙක් ලෝක භාගයේ නැත්තේ නැහැ. සෝ භගවා මහා පඤ්ඤෝ කුතු පඤ්ඤෝ ආත් පඤ්ඤෝ ඥාන පඤ්ඤෝ කිස්ස පඤ්ඤෝ නිංගේදික පඤ්ඤෝ පඤ්ඤා පබේද කුසලෝ සම්පින ඥාන අධිගත ප්‍රතිසම්බිදෝ චතුරේ සාරංජප්පස්සෝ දසබලසාරී මේ ආදී අනේකා කාරය ඒ භාග්‍යවතුන් වහන්සේට ප්‍රඥා සම්භාරයක් ලැබුණාකි. දසබල ඥාන චතුරිකාර්ය ඥාන සත්තාගාන ඥාන සුද්ධස ඥාන සෝලස මහා ඥාන අත්කාල සාවීනික බුද්ධ ගුණ දූවිති ප්‍රස්ථාන ඥාන සූතාවිත ඥාන සමපන අධ්‍යාවලේ ඥාන සත්‍යත්‍ය ඥාන සත්‍යත්‍ය ඥාන දූවිති කෝටි ලක්ෂ වාර සමාපත්ති සංචාර කර්ණහත්ඵල වජ්‍ර ඥාන අනන්ත නය සමන්වාගත සමන්තපත්තාන මහා ප්‍රකරණ විෂයන්තරගත ගම්භීර ඥාන මේ ආදී අනන්ත ඥාන සම්භාරයක් ඒ භාග්‍යවතුන් වහන්සේට පිළිසියා මේ මහා පුරුෂ ලක්ෂණයේ ආනිසංස වද මේ මහා ප්‍රඥා සම්පන්න ළඟන්ට හේතු වූ භාග්‍යවතුන් වහන්සේ දෙවියන්ට දෙවියන් අතර මිනිසයන් අතර ප්‍රඥාන් අතර ප්‍රඥාවෙන් අදතන්පත් වූ දරුන්ම චතුරාර්ය සත්‍ය ප්‍රඥානින් අවබෝධ කරගෙන සූවිසාකම් චක්කමන සත්‍යය මේ සංසාර සාගරයෙන් එතර පෙරවාකාන්ත නිවන් සුර සමුනවා වදාලා අනන්ත ජාතිවල ධර්ම සාකච්ඡා ධර්ම ශ්‍රවණය කරමින් ප්‍රඥාව දිනු කළා වූ බුදු වෙන ආභාවයේ මේ සුකුමත් සවිතා මහා පුරුෂ ලක්ෂණය ප්‍රතිලාභ කළා වූ ප්‍රඥාවෙන් අගතන්පත් වුණා වූ දත බල භාවයේ සරුවක් සම්මා සම්බුදුරජාණන් වහන්සේට අපේ නමස්කාරය දෙවා. ඒ භාග්‍යවතුන් වහන්සේට අපේ ජීවිතේන පුදා වේවා. ඒ භාග්‍යවතුන් වහන්සේගේ කරණ සීත ආශිර්වාදයත් අපට නිවන් දක්නා තුරුම ධර්ම ශ්‍රවණ ධර්ම සාකච්ඡා කරමින් ප්‍රඥාව මුදුන් සමුනා ගන්නට ලැබේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. යම් කිසිලේ සතාගතෝ පුරිමං ජාතින් පුරිමං භවං පුරිමං නිතේ සම්පුද්දේ මනස භූතෝ සමාන අක්කෝධනෝ හෝති අනුපායාස බහුලෝ බෞන්දියෝත්තෝ සමානෝ නාභි සංජේන කුක්ඛේන ව්‍යාපත්තේන පතිච්චි නකෝ පංච දෝසං චප්පංචාන්ත පාග්වාකාති. මන් තථාගතයන් වහන්සේ අනේක ජාති සත සාසනයන් දේතුරුන් බහුලදී ක්‍රෝධ නොකරන මෛත්‍රිය කරන නිමෙත් වාටපත් වුණා. අක්කෝධනෝ හෝති අනුපායාස බහුලෝ ක්‍රෝධ නැති ක්‍රෝධ කින්නක් නැති උත්තර නිමෙත් වාටපත් වුණා.
බහුති උත්සව සමානෝ සමාත බොහෝම අනිත දේවල් ජීවත් වෙනත් නාදි සංජීවි ගැතුනේ නැ නුක්කේ සිකුනේ නැ දැව්‍යාපජ්ජි සිතේ විපරීත බවක් ඇතිවෙන්නේ නැ නැ පටිච්චේ සිතේ ගැදුමක් ඇතිවෙන්නේ නැ නැ කෝපංච දෝෂංච අපච්ඡංච පාස්වාකාසේ කෝපයක්වත් වේදයක්වත් නොසතුටක්වත් උන්වහන්සේ පහවකලේම නැ මේක වරක් නෙමෙයි සිය වරක් නෙමෙයි දහස් වරක් නෙමෙයි අනන්ත අපරිමාණ ජාතිවලදී මේ විදිහට මෛත්‍රී භාවනාව උන්වහන්සේ දියුණු කළා. මේ මෛත්‍රී භාවනාව දියුණු කර ගත් අතරම දාතාචහෝදේ සුකුමානං මුදුකානං අත්තරණානං පාපුරණානං හෝම සුකුමානං කප්පාසක සුකුමානං කෝටියේ සුකුමානං සම්බල සුකුමානං උන්වහන්සේ අනේක ජාතිවලදී ඉනිදු වූ මුරුදු මුලක්ුණාව ආස්තරණ කොරවනා පූජා කළදී සාම ඉනිදු කෝම වස්ත්‍ර රාජේම කපු වස්ත්‍ර කෝපීය වස්ත්‍ර පත වස්ත්‍ර මේවා උන්වහන්සේ අනේක ජාතිවල පූජා කළදී නදම් දීලාදී මේ අනන්ත ජාතිවල උන්වහන්සේ මෛත්‍රී භාවනා කරමි මෛත්‍රී පිට වැඩුණු නිසා සාම ඉනිදු මුරුදු මුලක් ආස්තරණ කොරවනා කීවර වස්ත්‍ර පරිස්කාර පූජා කළ නිසා ්‍රියන්තන්තවතයෙන් දෙව්ලවින්තව මනුෂ ලෝක උපන්න තැනද සුවන්න වන්නෝ හෝති පංචන සංවිභර්තතෝ ස්වර්ණ වර්ණතාතින මහා පුරුෂ ලක්ෂණය ප්‍රතිලාභ කළා. ඒ භාග්‍යවතුන් වහන්සේගේ ශරීරය අතිශයින් ගංවන් පාකින් බබලන පෙරාපු රක්කර ලක්ෂණේ අතිශයින්ම රන්වන් පාකින් බබලන මේ සරුවක් ශරීරය විසුමා කරන්න වෙන ශරීරයක් ඇත්තේ නැහැ. ඉනිදි මලක යන පාතන් යුක්ත වූ මේ සරුවක් ශරීරය ධනගන් පිළිමයක් හා සමානම දිවාරය දෙක බබලනවා. මේ රන්වන් ශරීරය ඇති නිසාම උන්වහන්සේ කිසිරි ශරීරය රන්වන් බුදු රැකී දෙන්න පටන් ගන්නවා. මේ විදිහ රන්වන් ශරීරය ඇති බව ආනිසංස වශයෙන් උන්වහන්සේ වදාරනවා. ලාභිය හෝති සුකුමානං නුකානං අත්තරණානං පාපුරණානං කෝම සුකුමානං කප්පාසක සුකුමානං කෝටිය සුකුමානං සම්බල සුකුමානං බුදුනා භාවිදුන් වහන්සේට සිඳු වූ මුරුදු මුලකෝ ආස්තරණ කොරෝණ ඇසිලි කොරෝණා ලබන්න හේතු කෝම වස්ත්‍ර කපු වස්ත්‍ර රඟුම පට වස්ත්‍ර කෝටිය වස්ත්‍ර මේ දේවල් උන්වහන්සේට අනන්ත පරිමාණව ලැබෙන්න පටන් ගත්තා. මෙලදී උන්වහන්සේගේ ශ්‍රී ශරීරයේ ස්වර්ණ වර්ණතාව සිනිඳු මුදු මොලොක් සියවර වස්ත්‍ර පරිස්කාරාදී ලැබීමට වාසනාවක් සැලසුනේ පාරමී භූමියේදී මෛත්‍රී භාවනා වැඩීම සහ මුදු මොලොක් ආස්තරණ කොරෝනාදී පූජා කිරීම නිසා බව මේ සූත්‍ර දේශනාවෙන් පහදාලා දාලා විශේෂයෙන්ම ශරීර වර්ණයේ පැහැදීමේ කරුණු කීපයක් විස්තරයෙන් සඳහන් කරනවා. දෙයින් එකක් මෛත්‍රී වැඩීම අනික මේ මුරුදු මොලක් කියන වස්තු පරිස්කාරාදී පූජා කිරීම තව හැමදී මලු පෙත්මන් හැමදී ආදී මේ වස්තු වලින් පැවැත්වීම එවාගෙම සීල සම්පත්තියේ මනාව ආරක්ෂා කිරීම මේ කර්ම නිසා ශරීර වර්ණය සාධින බව අත්කතාව සඳහන් වේ. දෝතන්නේක ජාති සතතාඥයන් ඉදේ ලාභාලාභ යසායත නිന്ദා ප්‍රසන්නාට දුක් කියන මේ ලෝක ධර්මයන්ගෙන් සම්පා නොවි මෛත්‍රී භාවනා වැඩෙන්නේ. එවාගේ අතිරික කොරෝනා කියන වස්තු පරිස්සාරාදී පූජා කිරීමෙන් ස්වර්ණ වර්ණතා මහා පුරුෂ ලක්ෂණයක් ලබාගත්ත ඒ දස බලධාරී සරුවක් සම්මා සම්බුදුරජාණන් වහන්සේට අපේ නමස්කාර පූජා කරනවා. ඒ භාග්‍යවතුන් වහන්සේගේ සිස්සභාවයට පත්වන අපට නිවන් දකින අතුරුම මෛත්‍රී භාවනා වදන සිතුනු මෙලුම් මලක්ෂණ ප්‍රධාන මෛත්‍රී සිතින් වාසය කරගෙන නිවන් මඟ ආගන්ත ලැබේවා කියලා අපි ප්‍රාර්ථනා කරමු. යම් පිහිටේ තථාගතෝ පුරිමං ජාති පුරිමං භවං පුරිමං නුකේ සම්පුද්දේ මනුෂ්‍ය භූතෝ සමානෝ සමානේකා හෝති විරක්ත නත්තේ සුසුරක්ත වාසනෝ නාති නිත්තේ සුහග්ගේ සතිනෝ සමානේකා හෝති මාතරම් පුත්තේන සමානේතා උත්තම් මාතරා සමානේතා පිතාරම් පුත්තේන සමානේතා උත්තම් පුතරේන සමානේතා භාතරම් භාතරා සමානේතා භාතරම් භගිනියා සමානේතා භගිනියා භගිනියන් භගිනියා සමානේතා සමංගියේ සත්වාච අබ්බිමෝදිතා හොති. තථාගතයන් වහන්සේ අපියක සංසාරයේදී විශේෂයෙන් වැඩි භාතපත් වූ අවස්ථාවන් යනේ ප්‍රභූ භාතපත් වූ අවස්ථාවන්
බොහෝ කාලයක් එන්න සිටිය සනාගන්ත බැරුව ඈත් සිටිය නෑදෑයන් ඉතින් සුරන් ඥාති මිත්‍රයන් සම්මුඛ කරවා කවුනව සමන් සම්මෝධ භාවයට සමුනවා තම සැනසුනා සතුටු බොහෝ කාලයක් එන්න සිටිය තමන්ගේ දරුවා වෙන මම අඳාවැරති සිටින අවස්ථාවේදී සිය දරුවන් සොයා මම සැනසෙමි එවගේම මම දකින් නැතුව දුකින් ඉන්න දරුවන් වෙතට මම සමුනවලා සතුටු වෙමි එවගේම මම සියතුමා සුතුමාගෙන් ගෙනුණාම ඉස්හාස් කර සන්තෝෂය එවගේම ජන්මදී බොහෝ කලක් ජන්මදී සහෝදර සහෝදරයන් ඉස්හාස් කරලා සමග සම්බන්ධ බවට සම්මුල සතුටු කරයි ඒ දෙනාගේ ජන්මීමට හේතු වෙන කරුණු අතර යම් යම් අගුණයක් අප්‍රසන්න කාරණයක් තිබුණම ඒවා යටපත් කරලා ඒ කයගේ ගුණ මතු කරමින් කරුණාමයිදී ඇති කරවමින් කෘතගුණ කල්පවමින් මේ විදිහට මෞඛ්‍යයන් සහෝදර සහෝදරියන් දූ දරුවන් හිත මිතුරන් නෑදෑයන් විස්කාල් කරලා තමන් සම්පන්න පාට පන්නවලා ඔවුනොවන්ගේ තියෙන වරදවල් සංගවලා තියෙන ගුණ මතු කරවලා ඔවුනොවන් තමගේ සම්මෝධ භාවයට පමුණවලා විශාල සංග්‍රහයක් උන්වහන්සේ පසර දෙපවත් කළා මේ විදිහට ඔවුන් සමගි භාවයට පමුණවලා තමන් සැලසුණු ආමෝදනයට පත් වුණු කුසල බලය දෙවොළ වහනේක තප වින්දා කර බුදු විනාස භාවයේදී කෝසෝස වස්තු ගුණ්‍යතාවතින මහා පුරුත ලක්ෂණ උන්වහන්සේ ප්‍රතිලාභ හරියක නෙළුම් මලක වැසියේ නෙළුම් කැමියක් ගෙන උන්වහන්සේගේ දෙමියකින් වැසුනා වූ පුරුතව්‍යඤ්ඤණිය ඇතුව පාවෙයි මේ විදිහට කෝසේසෙන් වැසුණු පුරුතව්‍යඤ්ඤණිය ඇතුව බව කියන මහා පුරුත ලක්ෂණය ලබන්න හේතු වුණේ ජන්මදී බොහෝ කලක් එන්න සිටිය ඥාතිතු මිත්‍රයන්ගේ අගුණ ප්‍රත්‍ය සංගවා ගුණ ප්‍රත්‍ය මතකොට ඔවුනම සමග සම්පන්න බවට පත් වීම කුසලාන සංත බලයෙන්යි ලක්ෂණාන් සංත වශයෙන් අනේක සහස්සම් කෝපනස්ස පුත්තා හොන්ති සූරා විරංග රූපා පරිතේන සම්මදෙන භාග්‍යවතුන් වහන්සේට නොයෙක් සිය දහස් ගණන් පුත්‍රයන් ලබන්ට මේ දින හේතු වාසනා වුණා සාරි පුත්‍ර මහ රහතන් වහන්සේ මුගලන් මහ රහතන් වහන්සේ ආදී කෑතේ අගතව මහතව මහවත්තමයන් වහන්සේලා ප්‍රධාන කෝටි ප්‍රකෝටි අසංක දන බුද්ධ පුත්‍රයන් වහන්සේලා ඒ සම්මා සම්බුදුරජාණන් වහන්සේට මේ විදිහට අද දවස දක්වාම අසංකේය බුද්ධ පුත්‍රයන් වහන්සේලා ලබන්ට හේතු වුණේ මේ දීර්ඝ සංසාරයේ දෙන්නිටියා වූ ඥාති හිත මිත්‍රාදීන් එක්කාත් කරලා සමත් සම්පන්න බාතපත් වූ ආනිසංසයෙන් බව මේ සූත්‍ර දේශනාවේ සඳහන් වෙනවා. ඒත් මේ අනේක ජාති සත සහස්රයන් විදී සිද්ධ කළ මහා කුසල බලය මහා පුරුෂ යන්වෙන ලක්ෂණයක් මහා පුරුෂ ලක්ෂණයක් ලබා ගත්තේ මහෝත්තමයන් වහන්සේ ලෞකිකා බුදුන්ා දෙවියන්ට ලෝකයාට වැඩසලසූ ඒ සාන්ති නායකයන් වහන්සේට තම කල්ලි අපේ නමස්කාර පූජා වේවා. උන්වහන්සේ ශ්‍රාවක පුත්‍ර භාවයට පත් වූ අප සමට නිවන් දකින්න අතුරු විඤ්ඤාතිකයෝ සමුන් සම්පන්න බවට පමුණුවමින් නිවන් මඟ යාගන්ට වාසනා වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. මෙතෙකින් අප විසින් ශස්පත් කර ගන්නා ලද නිර්වාණගාමිනී කුසල සම්භාරය තුංගෝපාග්‍ර වූ සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ ශ්‍රී පාද මූලයේහි බුද්ධ පූජාවක් වේවා. නවලෝතුරා ධර්ම ධාතු ඉදිරියේ ධර්ම පූජාවක් වේවා. ආර්ය සංඝ රත්නයේ ඉදිරියේ සංඝගත පූජාවක් වේවා. කල්‍යාණ මිත්‍ර ගුරුතුමන්ගේ දෙපා මුල ගුරු පූජාවක් වේවා. සම්මා සම්බුද්ධ ශාසන චිරස්ථිතියේ පිණිස ධර්ම බලයක් වේවා. අප සෑම දිනාට මේ කුසලානිසංස බලයෙන් මෙලව ජීුණුව පරලෝ සුගතිය ශාන්ත නිවන දක්වා අතරක් නැර යා ගැනීමට ධර්ම ශක්තිය වැඩේවා. අවසන් වරට අපට දෙවියන් සහිත සමස්ත ලෝක සත්‍යයට මෙලව ජයගෙන පරලෝ ජයගෙන සසර ජයගෙන කෙලසුන් ජයගෙන ආත්මය ජයගෙන අපරාජිතව බුදු පසේ බුදු මහරහතුන් වහන්සේ නිවී සැනසී වදාළ අග්‍ර අමා මහ නිවන් සුව සාක්ෂාත් කර ගැනීම පිණිස හේතු වාසනා වේවා කියා අපි ප්‍රාර්ථනා තබමු. ආකාශත්ථා ච බුම්මත්ථා දේවානාගා මහිද්දිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු සම්බුද්ධ ශාසනං ආකාශත්ථා ච බුම්මත්ථා දේවානාගා මහිද්දිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු සම්බුද්ධ දේශනං ආකාශත්ථා ච බුම්මත්ථා දේවානාගා මහිද්දිකා
පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු සම්බුද්ධ ශාවකේ ධර්ම ශ්‍රවණී කීමේ කුසලානි සංස බලෙන් සමිට දෙලව ජයගෙන පැතුව බෝධියෙන් අග්‍ර අමා මහ නිවන් සුවක් වේවා